right හරි අපි සාමාන්‍ය පෙළ සංවේදනය හා මාධ්‍යධ්‍යනය කියන විෂය සම්බන්ධයෙන් කතා කරන්නේ ඒගොල්ලෝ දැන් 9 ඉඳලා 10 වසරට ගිහිල්ලා 10 සංවේදනය හා මාධ්‍යධ්‍යනය කියන විෂය කරන්න ඉන්නේ. එතකොට බොහොම පහසු සබ්ජෙක්ට් එකක්. ඇත්තටම ඒකක් ගන්න ලේසි එකක්. ඒ වගේම ඔයගොල්ලෝ A level කරනවා නම් A level වලදීත් පහසු විෂයක් කලා විෂය ධාරාව යටතේ වැටෙන්නේ. පහසු වුණාට මම අර මුලදීම ගිය සතියේත් කිව්වා ඔයගොල්ලන්ට මේ සංනිවේදනය කියන විෂයේදී කාරණා දෙකක් ප්‍රධාන වෙනවා. එකක් තමයි අපි එදිනෙදා ජීවිතයේදී අත්දකින දේවල්, දකින දේවල්, ඇහෙන දේවල්, ප්‍රවෘත්ති පත්තර, සිනමාවල්, ටෙලි නාට්‍ය මේ ඕනම එකක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපගේ එදිනෙදා අත්දැකීම් සමූහයක් තියෙනවා. මේක එකක්. ඊට අමතරව අපි ඉගෙන ගන්න දේ අපිට ඉගෙන ගන්න දෙයක් තියෙනවා සංනිවේදනය හා මාධ්‍යධ්‍යනය කියන එකේදී. ඒ කියන්නේ තියරිටිකල් පාර්ට් එකක් තියෙනවා, තියරි එකක් තියෙනවා. ඉතින් මේ තියරි එකයි ප්‍රැක්ටිකල් එකයි අපි හරියටම සම්මිශ්‍රණය කරලා ඉගෙන ගත්තොත් තමයි අපිට මේක බොහොම පහසුවෙන් කරගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම බොහොම පහසුවෙන් අපිට විශිෂ්ට සාමර්ථ්‍යයක් දක්වා යන්න පුළුවන් මේ සංවේදනය හා මාධ්‍යධ්‍යනය කියන විෂයේදී. විමර්ශා. ඉතින් මට කියන්න මොකද්ද සංනිවේදනය කියන්නේ කියලා? අපි ගිය සතියේ කරා නේද? ඔව්. මොකද්ද සංනිවේදනය කියන්නේ? හැඟීම් හා අදහස් අන්‍යයන් සමග හුවමාරු කරගැනීම. හරියටම හරි. හැඟීම් සහ අදහස් අන්‍යයන් සමග හුවමාරු කරගන්නවා නම් අපි ඒකට සංනිවේදනය කියලා කියනවා. එතකොට මාධ්‍ය කියන්නේ මොකද්ද? ඒක සංනිවේදනය නම් මොකද්ද මාධ්‍ය කියන්නේ? මාධ්‍ය කියන එක මොකද්ද කියලා මම නෝට් එකේ දුන්නේ නැහැ නේ. එහෙම තමයි. මොකද මේ මම මගේ නෝට් එකයි මගේ ප්‍රසන්ටේෂන් එක ඔයගලන්ට අප්ලෝඩ් කරලා දෙයි. මට ඔයගලන්ගේ ඊමේල්ස් දුන්නොත් මට මේල් කරන්නත් පුළුවන්. මේ දෙක එකට ගෙනියන්න. මම ගිය සතියේ කිව්වා නේද? මගේ නෝට් එකයි මගේ ප්‍රසන්ටේෂන් එකයි, ඒ කියන්නේ මම දෙන ඔයගලන්ට ටියුට් එකයි මේ දෙකම එකට පාඩම් කරනකොට පාවිච්චි කරන්න එකක් විදියට. එතකොට ඔයගලන්ට හරිම ලේසි මගේ ටියුට් එක බලලා මූලික කොටස් ටික අධ්‍යයනය කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන්ගේ නෝට් එක බලලා ඒක වැඩිදුර අධ්‍යයනය කරගන්න පුළුවන්. එකක් විදියට පාවිච්චි කරලා වැඩි කරගෙන යන්න. අපි මේ ගිය සතියේ කතා කරපු ටික මතක් කරගෙන ඉන්නේ. මාධ්‍යයක් කියලා කියන්නේ අපි සංනිවේදනය කරනකොට අපිට සංනිවේදනය කරන්න උපයෝගී කරගන්න ක්‍රමවේදයක් තියෙනවා නම් අපි ඒකට කියනවා මාධ්‍යයක් කියලා කියනවා. උදාහරණයකට ගත්තොත් දැන් විමර්ශා ඔයාගේ යාළුවට රහසක් කියනවා. මොකද්ද රහසක් කියන්නේ? කියනවා අද නම් සර්ගේ පාඩම හරිම බෝරින් කියලා කියනවා. හරිම කම්මැලි කියලා කියනවා. හරි දැන් විමර්ශා කාටද කියන්නේ? රහස? සකිත්ම නේද? හරිද මම මේ පාර කිව්වා නම? ඔව්. සකිත්ම. හරි. සකිත්මට ඔන්න කියනවා රහසින් කියනවා සර්ගේ පාඩම නම් අද හරිම කම්මැලි කියලා. හරි. අන්න එතෙන්දී විමර්ශා සකිත්මට මේ රහස කියන්න උපයෝගී කරගත්ත ක්‍රමවේදය මොකද්ද? මාධ්‍ය මොකද්ද? දැන් සකිත්ම රහසක් කිව්වේ ෆෝන් එකෙන්ද? නෑනේ රහසක් කියන්නේ ළඟට ගිහලා රහස කියන්නේ. දැන් මේ මෙතන අමතක කරන්න. රහසෙන් කියලා කියන්නේ. දැන් කොරෝනා හින්දා ළඟට යන්නේ නැද්ද? සකිත්ම උනත් ෂුවර් නැද්ද? හරි. දැන් එතකොට රහසක් කියන්නේ යොදාගත්තේ වාගේ මොකද්ද? කට. අන්න ඒ වෙලාවේ ඒ කියනවා රහසක් කියපු වෙලාවේ සංනිවේදන මාධ්‍ය විදිහට වැඩ කරේ මොකද්ද? කට. ඔව්. සකිත් මට තේරුණාද වැඩි? ඔව් සර්. හරි. එතකොට අපි සංනිවේදනය කියලා කියන්නේ ජීවීන් අතර හැඟීම, සිතුවිලි, අදහස්, ආකල්ප, තොරතුරු වගේ දේවල් හුවමාරු කරගන්න ඕන. හුවමාරු කරගන්නවා කියන්නේ එක පැත්තකට විතරක් දැන් සකිත් මට විමර්ශා රහස කියලා ඉන්නවා කියන එක නෙවෙයි. දෙපැත්තටම හුවමාරු කර වෙනවා නම් සංනිවේදන ක්‍රියාවලියක් විතර වැඩ කරනවා නම් අන්න ඒක තමයි අපි සංනිවේදනය කියලා කියන්නේ. මේ සංනිවේදනය කරන්න මොකක් හරි මාධ්‍යයක් යොදා ගන්නවා
අපි ඒක ක්‍රමවේදයක් යොදා ගන්න ඕන නම් අපි ඒකට කියනවා sannivedana මාධ්‍ය කියලා කියනවා. එතකොට අපිට ඔයගලන්ට සාමාන්‍ය පෙළ විෂය ධාරාවේදී sannivedanaya කියන කොටස ඉගෙන ගන්න තියෙනවා. මාධ්‍ය කියන කොටස වෙනම ඉගෙන ගන්න තියෙනවා. මේ දෙකම හරි ලස්සන විෂයන් දෙකක්. බොහොම ඇක්ටිව් විෂයන් දෙකක්. බෝරිං දේවල් එපා වෙන නෝට්ස් බොහොම ටිකයි තියෙන්නේ. එහෙම ඒවත් තියෙනවා. හැබැයි ටිකක් ඇක්ටිව් ලස්සන විෂයක්. හරි. ඊට පස්සේ අපි කතා කරා මට මේ විමර්ශ කියන්න බලන්න කොහොමද මේ අපි ඇඳන් ඉන්න ඇඳුමක් sannivedana මාධ්‍යයක් වෙන්නේ කියලා. ඉස්කෝලේ යනකොට අඳින ඇඳුම වෙනස් හරියටම හරි. දැන් විමර්ශා ඉස්කෝලේ යනකොට පිටේ බෝඩ් එකක් ගහන් යන්නේ නැහනේ මම ශිෂ්‍යාවකි. මාගෙන් ප්‍රවේශම් වන්න එහෙම මුකුත් ගහගෙන යන්නේ නැහැ නේද? සකිත්ම දැකලා තියෙනවද එහෙම බෝඩ් එකක් ගහගෙන යන ඉස්කෝලේ යන ළමයි? නෑ. හරි. එතකොට අපි ස්කූල් යුනිෆෝම් එක ඇඳහම අපි කිව්වත් නැතත් අනිත් මිනිස්සු දන්නවා මේ යන්නේ ඉස්කෝලේ යන ගෑල් ළමයෙක් කියලා නේද? එහෙම නේද? මේ පැත්තේ නම් එහෙමයි. ඔයගොල්ලෝ පැත්තේ එහෙම නෙවෙයි. හරි. සකිත්ම කොහෙද? ඔයත් බද්දේගමද? ඔව්. හරි. එතකොට මේ පැත්ත ස්කෝල් යන ළමයි නම් අපි ඔන්න දැන් අඳුර ගන්නවා ස්කූල් ඇඳුමක් ඇඳගෙන යනකොට මේ ස්කෝල් ළමයෙක් තමයි කියලා. එතකොට ඒගොල්ලෝ බෝඩ් එකක් ගහගෙන නැහැ. ඒගොල්ලෝ කටින් කියන්නේ නැහැ. ඒගොල්ලෝ ඇඳුමෙන් ඒගොල්ලෝ අඳින ඇඳුමෙන් sannivedanaya වෙනවා. ඒ කියන්නේ ඇඳුම මේ වෙලාවට මාධ්‍යයක් විදිහට වැඩ කරනවා. sannivedanaya කරන්න මේ යන්නේ ළමයෙක් කියලා. එතකොට මට ඒ අනුව මට කියන්න බලන්න සකිත්ම කොහොමද මේ ශරීර භාෂාව අංග චලනයන් කොහොමද අපි යොදාගන්නේ sannivedanaya කරන්න කියලා මට චුට්ටක් කියන්න බලන්න. ඔයාලට තේරෙන විදිහට. විමර්ශන නම් මතක ඇති. හරි. අපි ඒක චුට්ටක් බැලුවොත් දැන් සකිත් මට පේනවද මේ සලකුණක් පෙන්නගෙන ඉන්නව මිනිස්සෙක්? ඔව්. මොකක්ද ඒකෙන් කියන්නේ? දෙන්නම් හෙට කියලාද කියන්නේ නැත්නම් හරි කියලාද කියන්නේ? මොකක්ද හරි කියන්නේ? කිය. හරි. එතකොට මේ මිනිස්සයා වචනයක් හරි කතා කරාද? නෑ. නෑ. එතකොට අපේ අංග චලන ශරීර භාෂාවෙනුත් අපිට පුළුවන් sannivedanaya කරන්න. මේ ආදි වශයෙන් පොතපතින්, ටීවී එකෙන්, රේඩියෝ එකෙන් ඕනම විදියකට මාධ්‍යයක් භාවිත කරලා අපි sannivedanaya කරනවා නම් ඒක sannivedana ක්‍රියාවලියක් බවට පත් වෙනවා. හරි. එතකොට මේ වගේ පොලිසියේ මහත්තයෙක් අපි දැක්කොත් අපි දන්නවා එයා පොලිසිය කෙනෙක් කියලා. එතකොට එයාගේ ඇඳුම මේ වෙලාවේ sannivedanaya කරනවා මාධ්‍යයක් විදියට මෙයා පොලිස් කාර්යයක් කියලා අපිට තේරුම් ගන්නන්න. විමර්ශා මොකද්ද මේ කියවන්නේ? මොකද්ද මේකෙන් වෙන්නේ? මාධ්‍ය කියලා එකක් තියෙනවා, යවන්න කියලා තියෙනවා, ලබන්න කියලා තියෙනවා. මොකද්ද විමර්ශා මේ? කො අපේ විමර්ශා සර්ට උත්තර දෙන්න බෑ කියලා ගියාද? හෙලෝ. ඔව් සර්. හරි. විමර්ශාට මතකද මේක? එහෙම නැත්නම් අපි තව ටිකක් සරල කරොත් මතකද මේ වැඩේ මොකද දුන්නේ කියලා? විමර්ශාට මතකද මේකේ මොකද උනේ කියලා? මේ තියෙන sannivedana ක්‍රියාවලියක් සරලව ගත්තාම මෙන්න මෙහෙමයි වෙන්නේ. ඒ කියන්නේ sannivedana ක්‍රියාවලියක පණිවිඩයක් තියෙන්න ඕනේ, පණිවිඩය යවන්නෙක් ඉන්න ඕනේ, පණිවිඩය යවන මාධ්‍යයක් තියෙන්න ඕනේ, පණිවිඩය ලබන කෙනෙක් ඉන්න ඕනේ, ලැබුණයින් පස්සේ ප්‍රතිචාරයක් දක්වන්න ඕනේ. මම මේ ඉස්සරදී කරපු ටික මුලින් ඉඳලා චුට්ටක් කියලා දෙනවා. දැන් අපි මේ මෙතෙන්දි ගත්තා මේ තෑනෝස් කියලා මිනිස්සෙක් ඉන්නවා. එයා හරි දරුණු පුද්ගලෙක් නේද විමර්ශ? මතකද? ගිය සතියේ අපි කතා කරා මේක. ඔව් සර්. ඔව්. එතකොට මේ තානෝස් කියන පුද්ගලයා මොකද්ද කරන්න හදන්නේ මේ විමර්ශ? පෘථිවිය ආක්‍රමණය කරා. ආක්‍රමණය කරන්න හදනවා. එතකොට අර අයර්න් මෑන් මොකද කියන්නේ? රතු පාට එක්කෙනා මුලින්ම හිතනවා මොකද්ද හිතන්නේ? කැප්ටන්ට කියන්න ඕනේ right, හරි.
හරියටම හරි. මුලින්ම අර අයන් මෑන් කියන එක්කෙනා මේ සකිත් මට තේරුම් ගන්න දැන් විමර්ශ තමයි උත්තර දෙන්න ඕනේ. හරිද? කැප් මේ රතු පාට එක්කෙන එහෙම නැත්නම් අයන් මෑන් මුලින්ම හිතනවා දැන් අර තානෝස් කියන උඩ ඉන්න මහත්මයා මේ පුද්ගලයා පෘථිවිය ආක්‍රමණය කරන්න එන හින්දා මේක ඉක්මනට කැප්ටන්ට කියන්න ඕනේ කියලා හිතනවා. එතකොට එයා ෆෝන් එකක් අරගෙන කැප්ටන්ට පණිවිඩය දෙනවා. කැප්ටන්ට පණිවිඩය දුන්නායින් පස්සේ කැප්ටන් ප්‍රතිචාර දක්වනවා. ඒ කියන්නේ සරල දුරකථන සංවාදයක් ගත්තොත් ඔන්න ඔක තමයි sannivedana ක්‍රියාවලිය කියලා කියන්නේ. මුලින්ම අපේ හිතේ පහළ වෙනවා sannivedana කියන්නේ මොකක් හරි පණිවිඩයක් යවන්න ඕන කියලා හිතේ පහළ වෙන පණිවිඩය අපි කියන්නේ පණිවිඩය පහළ වෙච්ච පුද්ගලයෙක් ඉන්න ඕනේ. ඒ පණිවිඩය යවන්න ක්‍රමයක් තියෙන්න ඕනේ. ලබන්නෙක් ඉන්න ඕනේ. ඒ ලබන්න ප්‍රතිචාර දක්වන්න ඕනේ. මෙන්න මේ ආකාරයෙන් තමයි මේ sannivedana ක්‍රියාවලියක් විදියට වැඩ කරන්නේ. සකිත් මට තේරුණාද? තේරුණා සර්. රයිට් හරි. මොනවා හරි අපහැදිලි දැන් තියෙනවා නම් ඕන වෙලාවක අහන්න. අපි මේ ගිය සතියේ ටික ඔයාලට පොඩ්ඩක් නැවත කියමින් ඉන්නේ. දැන් මට කියන්න බලන්න සකිත්ම කියන්න බලන්න මිනිස්සු කවදා වගේද සංනිවේදනය පටන් ගන්න නැත්තේ? සකිත්ම දන්න විදිහට මිනිස්සු කවදා වගේ සංනිවේදනය පටන් ගන්න නැද්ද? දේසි හෙලෝ හෙලෝ ඔව් මිනිස්සු කවදා වගේ සංනිවේදනය පටන් ගන්න නැතිද සකිත්ම? ඔයා දන්න විදිහට ඔයාලට හිතෙන විදිහට මට හුන්නේ නැහැ පැහැදිලි නෑ. අතීතයේ සිට අතීතයේ සිට දවසක් කියන්න පුළුවන්ද ඔයාට? 1850 වගේ එහෙම කියන්න බෑනේ. ඇයි ඒ? ඒගොල්ලෝ පටන් ගත්තේ මෙන්න මෙයාගේ ඉඳලා. පේනව නේද මෙයා? අන්න එයාගේ ඉඳලා තමයි sannivedanaye මුලින්ම පටන් ගත්තේ. හරි අපි එතකොට ගිය සතියේ කතා කරේ මෙන්න මෙතනට වෙනකන් කොහොමද මේ sannivedanaye පටන් ගන්න තැන කොහොමද කියන එක තමයි අපි කතා කරගෙන ආවේ. අපි එහෙනම් අද පාඩමට යමු. ගිය සතියේ ටික තමයි මම මේ ඔයගලන්ට පොඩ්ඩක් පැහැදිලි කරලා දුන්නේ. මොන හරි අපැහැදිලි තැන් තියෙනවා නම් මට කෝල් කරන්න පුළුවන්. මම ෆෝන් එක උස්සුවේ නැති වුණොත් සකිත්ම ගාව මගේ නම්බර් එක නෑ නේද? නම්බර් එක ලියා ගන්න. මම මధుර හෙට්ටිගේ නම්බර් එක ලියා ගන්න දුව. 071 635යි 75යි 34 මගේ නම්බර් එක. මොන හරි ගැටලුවක් තියෙනොත් මට කතා කරන්න නැත්නම් මට මැසේජ් එකක් හරි දාන්න. මගේ ඊමේල් ඇඩ්‍රස් එක mchettige@gmail.com. ඔයගලන්ගේ මේ පැනල් එකෙත් මගේ නම්බර් එකයි ඊමේල් එකයි ඇති. විමර්ශකාවක් තියෙනවා. විමර්ශකාවක් තියෙනව නේද? ඔව් සර්. හරි. එහෙමනම් අපි අද පාඩමෙන් මොනවද කතා කරන්න කියලා බලමු. sannivedanayයි මාධ්‍යය කියන එක අපේ සකිත් මට තේරුණාද? සකිත් මට තේරුණාද sannivedanaya කියන්නේ මොකද්ද මාධ්‍ය කියන්නේ මොකද්ද කියන එක වෙන වෙනම තේරුණාද? ඔව් සර්. හරි. විමර්ශා සකිත් මට නෝට් එක දෙන්න පුළුවන් විදියක් තියෙනවද මොකක් හරි? ගිය සතියේ අපි කරපු නෝට් එක. ඔව් සර්. හරි ඒ පොඩ්ඩක් බලලා නෝට් එක දෙන්න. තව කවුරු හරි ළමයි ඉන්නවනම් ඉක්මනින් එන්න කියන්න. මොකද තව සති දෙකක් තුනක් ගියන් පස්සේ අපි පාඩම් පටන් ගත්තායින් පස්සේ ලොකුවට අමාරුයි ජොයින් වෙන්න. කවුරු හරි ඉන්නවනම් ඉක්මනින් එන්න කියන්න. හරි එහෙමනම් අපි යමු අද මොනවද කතා කරන්න කියලා. හරි එහෙනම් අද මොනවද අපි කතා කරන්න කියලා ඉස්සෙල්ලම බලමු. අපි මේ ගිය සතියේ කතා කරපු ටිකට අමතරව අපි අද කතා කරන්නේ sannivedanaye ඓතිහාසික විකාශය කියන එක තමයි අපි කතා කරන්නේ. ඒ කියන්නේ කොහොමද ඉස්සලා ආදි මානවයාගේ ඉඳලා මේ අද දක්වා sannivedanaye ඇවිල්ලා තියෙන්නේ කොහොමද කියන එක කතා කරන්න තමයි අපි උත්සාහ කරන්නේ. ඒකේ අපි මූලිකම දේවල් ටික අද දවස් ඇතුළත කතා කරමු. මෙතන මම පොයින්ට් වශයෙන් දීලා තියෙනවා කීපයක්. මේ පොයින්ට් ටික ඕගොල්ලන්ගේ අධ්‍යයනයේ පහසුවට දෙන්නේ. මේ පොයින්ට් වලට අදාළව නෝට්ස් මම වෙනම දෙනවා.
එතකොට මේ පොයින්ට්ස් ටික බැලුවාම ඔයගලන්ට නෝට් එක මතක් කරගන්න පුළුවන් මේ දෙක එකිනෙකට සම්බන්ධ කරගෙන ඉගෙන ගන්න කටයුතු ටික කරගන්න පුළුවන්. සකිත්ම මට මේක කියන්න බලන්න ඉස්සල්ලාම තියෙන්නේ මොකද්ද සංවේදනයේ ඓතිහාසික විකාශයේ සැකෙමින් කියන එකේ ඉස්සල්ලාම තියෙන්නේ කවුරු ගැනද? වානර ආදිමානවයාගේ සංනිවේදනය කියලා එකක් තියෙන්නේ. එහෙම නැත්නම් ওই වානරයාගෙන් කොහොමද පැවතගෙන එන්නේ කියලා. දෙවෙනි එකේදී අපි කතා කරන්නේ මොකක් ගැනද විමර්ශන? ස්ක්‍රීන් එක පේන්නේ රයිට් හරි. දැන් මට සකිත් මට ස්ක්‍රීන් එක පේනවද? ඔව් හරි. විමර්ශන තාම පේන්නේ නැද්ද? ඩිස්ප්ලේ වුනේ නැද්ද? නෑ හරි. මම ආපහු ඩිස්ප්ලේ කරන්න. දැන් බලන්න මේ දැන් දැන් හරි සර් පේනවද විමර්ශන? ඔව් සර් සකිත් මට පේනවද? දෙන්නටම පේනවද? ඔව් සර් හරි. එහෙමනම් මට ඉස්සෙල්ලාම මොකද්ද මේක අපි කතා කරන්නේ? සකිත්ම මට කියන්න බලන්න මොකද්ද අපි ඉස්සෙල්ලාම කතා කරන්නේ? ආදිමානවයාගේ සංවේදනය හරි. දෙවෙනියට මොකද්ද විමර්ශන අපි කතා කරන්නේ? ශබ්ද සංනිවේදනය හා අක්ෂර බිහිවීම හරි. තුන්වෙනියට මොකද්ද සකිත්ම අපි කතා කරන්නේ? ලේඛනය හා මුද්‍රණය බිහිවීම හතරවෙනියට මොකද්ද සකිත්ම කතා කරන්නේ? ලේඛන ඉතිහාසයේ කලිදාස සොයා ගැනීම හා මුද්‍රණය හරි. පහ මොකද්ද විමර්ශන? මුද්‍රණ යන්ත්‍රය නිර්මාණය කිරීම හරි. 6 කම්බිතෙන් සංඥා සංකේත යැවීම හරි. අන්තිමට මේ 7ට මොකද්ද මම දාලා තියෙන්නේ සකිත්ම? රැහන් රහිත සංඥා හා සංකේත භාවිතයෙන් සංනිවේදනය සහ ගුවන් විදුලි හරි. එතනින් ඉවර නෑ. අපි තව 3ක් තියෙනවා. විමර්ශන කියන්න බලන්න ඊළඟ තුනම මොනවද කියලා? සංනිවේදනය ඓතිහාසික විකාශය හරි. සිනමාව බිහිවීම ටෙලිවිෂන් හෙවත් රූපවාහිනිය චන්ද්‍රිකා තාක්ෂණය හා අන්තර්ජාලය හරි. එතකොට මෙන්න මේ කොටස් වශයෙන් මම ඔයගලන්ට කොටස් විදියට පොයින්ට් විදියට දීලා තියෙනවා. සංනිවේදනයේ ඓතිහාසික විකාශය පොයින්ට් වශයෙන් ඔයගලන්ට දීලා තියෙනවා. මේ පොයින්ට් එකින් එක මම ඔයගලන්ට උගන්වනවා. එතකොට ඔයගලන්ට ඔයගලන්ගේ විෂය උත්තර ලියනකොට මේවා අවශ්‍ය පරිදි සකසලා ඔයගලන්ට උත්තර ලියන්න පුළුවන්. අපි එහෙමනම් ඉස්සල්ලාම කොහෙන්ද එතකොට පටන් ගන්නෙ? ආදිමානවයාගේ කොහෙන්ද? මේක දන්නවද? මේ දැකලා තියෙනවද මේ රූපේ? විමර්ශන මේක දැකලා තියෙනවද? ඔව් සර් ඔව් මේක ඇවිල්ලා මානව පරිණාමය. සකිත්මත් මේක දැකලා තියෙනවද මානව පරිණාමය? ඔව් මේ මුල්ම මානවයාගේ ඉඳලා අද දක්වා මේ මානව පරිණාමය සිද්ධ වෙනවත් එක්කම ඒකට සමගාමීවම සංනිවේදනය කියන එකත් පොඩ්ඩ වර්ධනය වෙලා ඇවිල්ලා තියෙනවා. එතකොට අපි ඒක කතා කරන්නේ මේ සංනිවේදනයේ විකාශය කියලා කතා කරන්නේ මේ මානව පරිණාමයත් එක්ක මුල්ම වානර මිනිසාගේ ඉඳලා අද වෙනකන් කොහොමද සංනිවේදනය ඉදිරියට ඇවිල්ලා තියෙන කියන එක තමයි අපි කතා කරන්නේ. පොයින්ට් වශයෙන් මම ඔයගලන්ට දෙනවා නෝට් එකේදී ලොකුවට අපි ඒ ගැන කතා කරනවා. එතකොට අද අපි කතා කරන්නේ මානව සංනිවේදනයේ විකාශනය කියන එකේදී ආදිමානවයා සම්බන්ධයෙන් තමයි අද අපි ටිකක් කතා කරන්නේ. අපි ආදිමානවයා ගැන කතා කරනකොට ප්‍රධානම දේ තමයි අපි ඉස්සෙල්ලම සකිත්මගෙන් ඇහුවා වගේ සංනිවේදනයේ කවදා කෙසේ ආරම්භ වුණාදයි කවුරුත් දන්නේ නැහැ. ඇත්තටම දන්නවද මේ විමර්ශන කවද්ද සංනිවේදනයේ මානවයා කතා කරේ කියලා? නෑ සර්
1524 එහෙම අපිට කියන්න පුළුවන් බුදුහාමුදුරන්ට කලින් එහෙම කියන්න පුළුවන් ක්‍රිස්තු පූර්ව 2000 දී කතා කරේ එහෙම කියන්න බෑ නේද අපි දන්නේ ඇත්තරම කොහොමද මේ sannivedanaya ආරම්භ වුණේ කියලා ඊළඟට දෙවනියට මානව sannivedanaya ආරම්භය වසර 50 ලක්ෂයකටත් එහාට යන්න පුළුවන් කියලා සලකනවා සාමාන්‍යයෙන් විද්වත් පරීක්ෂකයෝ මේ ගැන පරීක්ෂණ කරනකොට ඒගොල්ලෝ කියනවා සමහර මානව සංනිවේදනයක වසර 50,000කටත් මේ ලක්ෂ 50කටත් ඊට අමතරව මේ මානවයාගේ තියෙන විශේෂත්වය තමයි ඉහළට ආවා. මෙන්න මේ බුද්ධිය ඉහළට ආපු හින්දා තමයි මේ සත්‍යයට වඩා සාමාන්‍ය සතාසී පවට වඩා මානවයා සුවිශේෂී වෙලා තියෙන්නේ. අන්න ඒ සුවිශේෂීතාවයේ හින්දා තමයි මේ sannivedanaya මානවයාගේ ටික ටික වර්ධනය වෙන්න අරගෙන තියෙන්නේ. හරි. අපි පොඩි නෝට් එකක් ලියාගමුද එහෙනම්? ඊට පස්සේ තව චුට්ටක් කතා කරමු මේ ගැන. දෙන්න ගාවම පෑනයි පොතයි තියෙනව නේද? විමංශ සකිත්ම දෙන්න ගාවම පෑන් පොත් තියෙනව නේද? ඔව් සර්. හරි අපි එහෙනම් පොඩි නෝට් එකක් ලියාගමු. මාතෘකාව මානව sannivedanයේ ඓතිහාසික විකාශය මානව sannivedanයේ ඓතිහාසික විකාශය මාතෘකාව පැහැදිලිවම ලියාගන්න ඇහුම් නැත්නම් මට කියන්න දෙපාරක් ලියන්න තියන්න එපා එකපාර නෝට් එක හරියටම ලියාගන්න මානව sannivedanයේ ඓතිහාසික විකාශය sannivedanaya කවදා කෙසේ ආරම්භ වීදැයි sannivedanaya කවදා කෙසේ ආරම්භ වීදැයි නිශ්චිතව ප්‍රකාශ කළ නොහැක sannivedanaya කවදා කෙසේ ආරම්භ වීදැයි නිශ්චිතව ප්‍රකාශ කළ නොහැක නමුත් sannivedanaya කවදා කෙසේ ආරම්භ වීදැයි නිශ්චිතව ප්‍රකාශ කළ නොහැක නමුත් sannivedanaya ආරම්භයේදී වාචික නෙවෙයි අවාචික අයන්න වායන්න චියන්න කයන්න අවාචික නමුත් sannivedanaya ආරම්භයේදී අවාචික ක්‍රමවේද යොදා ගනිමින් නමුත් sannivedanaya ආරම්භයේදී අවාචික ක්‍රමවේද යොදා ගනිමින් සිදු කරන්නට ඇති බව පොදුවේ පිළිගනී නමුත් sannivedanaya ආරම්භයේදී අවාචික ක්‍රමවේද යොදා ගනිමින් සිදු කරන්නට ඇති බව පොදුවේ පිළිගනී මිනිසා හා ඇහුන් නැත්තම් පැහැදිලි නැත්තම් මට කියන්න මිනිසා හා සොබාදහම යනු එකිනෙකට බැඳී ඇති මිනිසා හා සොබාදහම යනු එකිනෙකට බැඳී ඇති කරුණු දෙකක් වේ මිනිසා හා සොබාදහම යනු
එකිනෙකට බැඳී ඇති කරුණු දෙකක් වේ. මානවයා එදා සිට අද දක්වාම නිරතුරුවම පරිසරය සමග ගැටෙමින් ජීවත් වේ. මානවයා එදා සිට අද දක්වාම නිරතුරුවම පරිසරය සමග ගැටෙමින් ජීවත් වේ. එය අනාගතයටත් පොදු කාරණයක් වේ. එය අනාගතයටද පොදු කාරණයක් වේ. නෝට් එක ලියවල දෙන්නම. විමර්ශන නෝට් එක හරිද? ඔව් සර්. සකිත්මා නෝට් එක හරිද? ඔව් සර්. හරි. දැන් මොකද්ද දෙන්නම පොඩ්ඩක් ඔන් කරගන්න මයික් එක. දැන් අපි මේකෙදි මොකක් ගැනද කතා කරන්නේ? මානවයා කොහොමද පරිසරයේදී ජීවත් වෙලා තියෙන්නේ මේ මට කියන්න බලන්න. විමර්ශ කියන්න බලන්න කොහොමද මානවයා පරිසරයේ ජීවත් වෙලා තියෙන්නේ ඉස්සර? පරිසරයත් සමග ගැටෙමින් තමයි මානවයා ජීවත් වෙලා තියෙන්නේ. මොකද්ද මේ පරිසරයත් සමග ගැටෙමින් ජීවත් වෙනවා කියන්නේ? පරිසරයට ගල් ගහනවාද? මොකද්ද පරිසරයත් එක්ක ගැටෙමින් ජීවත් වෙනවා කියන්නේ? දැන් ඔන්න ඉස්කෝලේදී විමර්ශයි සකිත්මයි ගැටෙනවා නම් ඒක මොකද්ද? දෙන්න ගහ ගන්නව නේද? විමර්ශගේ කොණ්ඩෙන් අදිනවා සකිත්මා, සකිත්මගේ කොණ්ඩෙන් අදිනවා විමර්ශ. නේද? එහෙම නේද ගැටෙන්නේ? එහෙම ඒවලු පටලගෙන නේද? හැබැයි මොකද්ද මේ පරිසරයත් එක්ක ගැටෙනවා කියන්නේ මිනිස්සයා? පරිසරයට ගල් ගහනවද? පොළු වලින් ගිහිල්ලා ගහනවද? දෙන්නම් වැඩේ කියලා. මොකද්ද මේ පරිසරයත් එක්ක ගැටෙමින් ජීවත් වෙනවා කියන්නේ? සකිත්ම මොකද්ද පරිසරයත් එක්ක ගැටෙමින් ජීවත් වෙනවා කියන්නේ? පරිසරයත් එක්ක ගැටෙමින් ජීවත් වෙනවා කියන්නේ මේ පරිසරයේම කොටසක් විදිහට පරිසරයත් එක්ක අනුගත වෙමින් පරිසරයේම ජීවත් වෙනවා කියන එක තමයි මේ පරිසරයත් එක්ක ගැටෙමින් ජීවත් වෙනවා කියලා කියන්නේ. ඒ කියන්නේ ඉස්සර මේ මිනිස්සයාට මේ පරිසරයේම තමයි කෑම බීම බෙහෙත් ඕනම දෙයක් හොයාගන්න උනේ. ඉස්සර ෆාමසි තිබ්බද මේ අපේ අර වානරයන්ට ගිහිල්ලා ගන්න? ඈ සකිත්ම ඉස්සර තිබ්බද ෆාමසිට ගිහිල්ලා ඉල්ල ගන්න පුළුවන්ද බෙහෙත්? සුපර් මාකට් එකට ගිහිල්ලා කෑම ගන්න පුළුවන්ද? අර හෝමෝ සේපියන්, හෝමෝ ඉලෙක්ටස්ලට, හෝමෝ නියැන්ඩර්තාල්ලට එහෙම ගන්න බෑ නේද? එතකොට ඒගොල්ලෝ පරිසරයත් එක්ක ගැටෙමින් තමයි ජීවත් වුනේ. එතකොට ඒගොල්ලන්ට අවශ්‍ය කෑම බීම මොන හරි අවශ්‍ය දේවල් සපුරා ගන්න අවශ්‍ය වෙන්නෙම මේ පරිසරය තුලින්. ඉතින් ඒගොල්ලන්ට මේ පරිසරයත් එක්ක ගැටෙමින් තමයි නිරතුරුවම ජීවත් වෙන්න සිද්ධ වුනේ. හැබැයි මේක අනාගතයට පොදු කාරණයක්. අපි ඉස්සර වගේ පරිසරයත් එක්ක මහලොකුවට ගැටෙන්නේ නැති වුණාට මේ පරිසරය තුලමයි අපි ජීවත් වෙන්නේ. ඒකෝ මේක අනාගතයටත් පොදුයි. අපි පරිසරයත් එක්ක ගැටෙමින් තමයි ජීවත් වෙන්නේ. හැබැයි මේක එකිනෙකට සම්බන්ධව යන කාරණයක්. එතකොට මේක sannivedanayට කොහොමද බලපෑමක් ඇති කරේ කියන එක තමයි sannivedanaya කියන විෂය ධාරාවේදී අපි ඉගෙන ගන්නේ. ඒ නෝට් එකටම චුට්ටක් ලියා ගන්න. කෙසේ වෙතත් මම දීපු නෝට් එකටම කෙසේ වෙතත් මානවයා පරිසරයේ ඇතැම් සිදුවීම් හා සමහර දේවල් තේරුම් ගැනීමට
ගැනීමට නොහැකි වූ කාරණා ඇතැම් සිදුවී සමහර දේවල් ඒ වගේම තේරුම් ගැනීමට නොහැකි වූ කාරණා පිළිබඳ තම වර්ගයාට දැනුම් දීමට ගත් උත්සාහයේ ප්‍රතිඵලයක් ලෙස තම වර්ගයාට දැනුම් දීමට ගත් උත්සාහයේ ප්‍රතිඵලයක් ලෙස sannivedanaya බිහිවන්නට ඇතැයි බොහෝ වාග් විද්‍යාඥයන්ගේ අදහසයි. තම වර්ගයාට දැනුම් දීමට ගත් උත්සාහයේ ප්‍රතිඵලයක් ලෙස sannivedanaya බිහිවන්නට ඇතැයි බොහෝ වාග් විද්‍යාඥයන්ගේ අදහසයි. දැන් විමර්ශන මොකද්ද මේ sannivedanaya බිහි වෙන්න හේතු වෙලා තියෙන්නේ? ආදිමානවයට මොන වගේ දේවල් වෙච්ච හින්දාද? නෝට් එක සම්පූර්ණ කරලා ඉවර වෙලා අපි කතා කරමු. විමර්ශන නෝට් එක හරියට excuse me බිහිවන්නට ඇතැයි ඕකේ. බිහිවන්නට ඇතැයි ප්‍රතිඵලයක් ලෙස sannivedanaya බිහිවන්නට ඇතැයි බොහෝ වාග් විද්‍යාඥයන්ගේ අදහසයි. බොහෝ වාග් විද්‍යාඥයන්ගේ අදහසයි. නෝට් එක වෙලාවරන් ලියන්න කිසි ප්‍රශ්නයක් නැහැ. පැහැදිලිව එකපාරම ලියා ගන්න. එතකොට ඔයගොල්ලෝ විභාගයට යනකොට O level exam එකට යනකොට නෝට් සම්පූර්ණයෙන්ම පැහැදිලිව තියෙනවා. එතකොට බය වෙන්න දෙයක් නැහැ. ගිය සතියේ නෝට් එක අපේ සකිත් මට අපි දෙමු. හරි. දැන් විමර්ශන මොකද වෙලා තියෙන්නේ? කොහොමද මේ sannivedanaya බිහිවන්නේ බිහිවන්නේ ඇතයි කියලා කොහොමද විශ්වාස කරන්නේ? නෝට් එක නිකන් චුට්ටක් කියවල මට කියන්න. පරිසරයේ ඇතැම් සිදුවීම් හා සමහර දේවල් තේරුම් ගැනීමට නොහැකි වූ කාරණා නිසා තම වර්ගයාට ඒ බව දැනුම් දෙන්න ගත් උත්සාහයක ප්‍රතිඵලයක් විදිහට sannivedanaya හරියට හරි. එතකොට සකිත්ම මට නිකන් කියන්න බලන්න මොනවද මේ පරිසරයේදී තේරුම් ගන්න බැරි දේවල් ඒ කාලේ මානවයාට තියෙන්නේ නැත්නම් ඔයාට තේරෙන විදිහට ඔයා දන්න විදිහට ඔයාට හිතෙන විදිහට මානවයාට මොනවද මේ තියෙන්න පුළුවන් සමහර දේවල් මොනවද සමහර සිදුවීම් මොනවද මේ පරිසරයේ තියෙන්න පුළුවන් මානවයාට තේරුම් ගන්න බැරි අද ඉන්න මානවයාට නෙවෙයි ඒ කාලේ හිටපු මානවයාට මොන වගේ දේවල් වෙන්න පුළුවන්ද? සකිත් මට මොකද හිතෙන්නේ ගැන? දැන් මේ sannivedanaya බිහි වෙලා තියෙන්නේ මිනිස්සු මේ පරිසරයත් එක්ක ගැටෙමින් හිටපු මිනිස්සුන්ට මේ පරිසරයේම තියෙන ඇතැම් සිදුවීම් සමහර දේවල් ඒ වගේම තේරුම් ගැනීමට නොහැකි වූ කාරණා පිළිබඳ තමන්ගේ වර්ගයට මේක කියන්න ඕන වුණා. එතකොට ඒ කියන්න ගත්ත උත්සාහයේ ප්‍රතිඵලයක් විදිහට තමයි මේ sannivedanaya කියන එක මූලිකවම මානව sannivedanaya කියන එක සැකසීලා තියෙන්නේ. එතකොට සකිත්මයි අපේ අනිද්දුවයි මට කියන්න බලන්න මොනවද මේ තේරුම් ගන්න විමර්ශනයි සකිත්මයි මට කියන්න බලන්න මොනවද මේ තේරුම් ගන්න බැරි වුණ දේවල් වෙන්න ඕනේ මොනවද? ඕගොල්ලන්ට හිතෙන විදියට. මොනවද විමර්ශන හිතෙන්නේ? දැන් ආදි මානවයාට මොන හරි පරිසරයේ දකින්න දේවල් මේක කියා ගන්න බෑ. එතකොට ඒක කියන්න ගත්ත උත්සාහය ප්‍රතිඵලයක් විදිහට තමයි sannivedanaya හැදෙන්නේ. මොන වගේ සිද්ධවීම් වෙන්නේ නැතිද විමර්ශන හිතන විදිහට මේගොල්ලෝ දකින්නේ නැත්තේ මොන වගේ දේවල්ද හිතන්නේ නැත්තේ මොනවද පේන්නේ නැත්තේ මොකද වෙන්නේ නැත්තේ?
නායයෑම් හරියටම හරි very good. සකිත්ම තව මොනවද ඔයා හිතන්නේ? මොන වගේ දේවල් වෙන්නේ නැද්ද මේ මිනිසුන්ට තේරුම් ගන්න බැරි දේවල්? අදත් එක්ක සාපේක්ෂව බලන්න බෑ. ඒ කාලේ ආදි මානවයා මේ එදිනෙදා පරිසරයේ දැක්ක දේවල් මොන වගේ දේවල් වෙන්නේ නැද්ද? තමන්ගේ වර්ගයට කියන්න ඕනේ කියලා හිතුණා. මොන වගේ දේවල් වෙන්නේ නැතිද? ඔයාලට පොඩි උත්තර වලට කියන්න ඒ වගේ දේවල් එනවා ඈ. O level වලට ලකුණු දෙකේ තුනේ ප්‍රශ්න තියෙන්නේ. එතකොට ඒවට එනවා මේ වගේ ඒවා අහනවා. සාමාන්‍යයෙන් දැන් අද වගේ අපි දන්නවා නායයෑමක් ගියොත් අපි දන්නවා මේක නායයෑමක් කියලා අපිට ප්‍රවෘත්ති වලින් කියනවා. හැබැයි මේ ආදි කාලයේ සමානවයක් නායයෑමක්. එහෙම නැත්නම් ඉරහඳ, සුලිසුලඟ, ගම් වතුර, ලැබුගින්න, ලොකු වර්ෂාවක්, ඊට පස්සේ අපි කියන්නේ අකුණු ගහනවා කියලා මේ වගේ දේවල් මේගොල්ලෝ මේ නිතරම අත්දැකලා පුරුදු දේවල් නෙවෙයි. එතකොට මේ වගේ දේවල් දැක්කහම මේවා තමන්ගේ වර්ගයාගේ අනිත් කට්ටියට අනිත් උදවියට කියන්න අවශ්‍යතාවයක් ඇති වුණා. අන්න එතෙන්දි තමයි මේ sannivedanaya කියන එක කියන්න ගත්ත උත්සාහයේ ප්‍රතිඵලයක් විදිහට තමයි මේ sannivedanaya කියන එක චුට්ට ගොඩ නැගිලා තියෙන්නේ. අපි ඒකට පොඩි ඒකටම චූටි නෝට් එකක් දාගමු ඈ. මානවයාද පොදුවේ සත්ව සාමාජිකයෙකු වේ. මානවයාද පොදුවේ සත්ව සාමාජිකයෙකු වේ. මනුස්සයා කියන්නේ සතෙක් කියන එක සතෙක්ම තමයි. නමුත් ඔවුන්ගේ මොළයේ වර්ධනයත් සමග සිදු වූ බුද්ධි වර්ධනයෙන් මානවයා සත්වයින් අතර විශේෂ පිරිසක් ලෙස ඉදිරියට පැමිණියේය. අලුච්ඡේදකින් ලියා ගන්න. විශේෂ පිරිසක් ලෙස ඉදිරියට පැමිණියේය. අලුච්ඡේදකින් එදා මානවයා ඉරහඳ අව්ව වැස්ස ගින්න සුලිසුලං අපේ විමංශ කිව්වා වගේ නායයෑම් ගම් වතුර ආදී පරිසරයේ දුටු විවිධ සිදුවීම් වලට බියක් මෙන්ම ගෞරවයක්ද දක්වා ඇත. එදා මානවයා ඉරහඳ, අව්ව වැස්ස, ගින්න, සුලිසුලං, නායයෑම්, ගම් වතුර ආදී පරිසරයේ දුටු විවිධ සිදුවීම් වලට බියක් මෙන්ම ගෞරවයක්ද දක්වා ඇත. sannivedanaya එම සිද්ධීන් වලට මානවයා දක්වන ලද ප්‍රතිචාරවල sannivedanaya
එම සිද්ධීන් වලට මානවයා දක්වන ලද ප්‍රතිචාරවල ප්‍රතිඵලයක් වූ අතර මානවයා දක්වන ලද ප්‍රතිචාරවල ප්‍රතිඵලයක් වූ අතර පසුව එම සංනිවේදනය මානවයා දක්වන ලද ප්‍රතිචාරවල ප්‍රතිඵලයක් වූ අතර පසුව එම සංනිවේදනය නොයෙක් ප්‍රභේද වශයෙන්ද වර්ධනය විය. පසුව එම සංනිවේදනය නොයෙක් ප්‍රභේද වශයෙන්ද වර්ධනය විය. දැන් මොකද වෙලා තියෙන්නේ? කොහොමද සංනිවේදනය ආරම්භ වෙලා තියෙන්නේ? සකිත්ම මට කියන්න බලන්න කොහොමද දැන් මේ සංනිවේදනය ආරම්භ වෙලා තියෙන්නේ මිනිස්සුන්ට? පරිසරයෙන් දුටු විවිධ සිදුවීම් වලට බියක් සහ ගෞරවය. හරි. ඒ කියන්නේ මේ මිනිස්සු ඒ කියන්නේ ආදි මානවයා ඉස්සර පරිසරයේ තිබ්බ විවිධ සිදුවීම් වලට බයක් දක්වලා තියෙනවා, ඒ වගේම ගෞරවයක් දක්වලා තියෙනවා. මොන වගේ සිදුවීම්ද සකිත්ම? ඉරහඳ, අවවැස්ස, ගින්න, සුළි සුළඟ. අන්න ඒ වගේ. හරියටම හරි. හරියටම හරි. ඒ කියන්නේ මිනිස්සු මේ පරිසරයත් එක්ක ගැටෙමින් ජීවත් වුණේ. ඉතින් ඒ මිනිස්සුන්ට නිතරම විවිධ දේවල් දකින්න හම්බුණ මේ පරිසරය තුළින්. ඒවට ඒ මිනිස්සු බයක් ගෞරවයක් දැක්වුවා. හැබැයි මෙන්න මේ සිදුවීම් තමන්ගේ වර්ගයට කියන්න අවශ්‍යතාවයක් ඇති වුණා මේ ආදි මානවයාට. අන්න ඒ හින්දා ඒකට දක්වපු ප්‍රතිචාරවල ප්‍රතිඵලයක් විදිහට තමයි මේ සංනිවේදනය කියන එක මූලිකවම ආරම්භ වෙලා තියෙන්නේ කියලා තමයි පර්යේෂකයෝ අපිට කියලා දෙන්නේ. විමර්ශන මොනවා හරි ප්‍රශ්න තියෙනවද, ගැටලු තියෙනවද, තේරුම් නැති තැනක් තියෙනවද? නෑ සර්. හරි. ඊළඟට මොකද වෙන්නේ නැත්තේ? දැන් ඔයගොල්ලෝ දන්නව නේද? දැන් අර මුලින්ම වඳුරා වගේ හිටපු මිනිස්සයා ඊට පස්සේ මොකද උනේ? එක පාට කයි එකයි කෝට් එකයි දැම්මද? මොකද උනේ? ඔයගොල්ලෝ විද්‍යාවට කරනව නේද? අර මේ මානවයා ඉස්සලම ක්‍රමික විකාශනය. ක්‍රමික විකාශනයක් වෙන්නේ. ඒ කියන්නේ එක පාට මානවයා මේ වඳුරා වගේ ඉඳලා ටයි එකයි කෝට් එකයි දාලා සන්ග්ලාස් දෙක දාලා එළියට බැස්සේ නෑ මානවයා කැලෙන් එළියට. හරිද? ඒතකොට ඒගොල්ලෝ ක්‍රමික වේ තමයි විකාශය වුණේ. එහෙම නැත්නම් පරිණාමයට ලක් වුණේ. එතකොට අර මේ වඳුරෙක් වගේ, ඒ කියන්නේ අර හොඳ නවාගෙන අතපය හතරම බීම ගැටෙන පරිදි හිටපු මේ වඳුරු රැළ, එහෙම නැත්නම් මේ වානරයෝ ටික ඍජු වෙන්න පටන් ගත්තා. ඒ කියන්නේ කකුල් දෙකෙන් නැගිටින්න පටන් ගත්තා. මෙන්න මේ කකුල් දෙකෙන් නැගිටිනකොට ඒගොල්ලන්ගේ පේශි, කකුල් වල පේශි, ඇඟේ පේශි වර්ධනය වෙන්න පටන් ගත්තා. ඕකත් එක්ක සමගාමීව මේ මුඛය ආශ්‍රිත පේශිත් වර්ධනය වෙන්න පටන් ගත්තා. අන්න ඒකයි වඳුරගේ එහෙම නැත්නම් සත්තුන්ගේ අපේ කතා කිරීමට ඇති හැකියාව ඇති වුණේ අන්න එතෙන්දී. මේ මානව විද්‍යාඥයෝ කියන විදිහට. ඒ කියන්නේ මානවයා ඍජුව දෙපයින් නැගී සිටින්නට පටන් ගත්තයින් පස්සේ විශේෂයෙන් ඒගොල්ලෝ ගත්ත ආහාරත් මේවට බලපෑවා මොළේ වර්ධනයට. එතකොට මේ ඍජුව නැගී සිටින මානවයාට ඒකත් එක්ක මේ නැගිටපු හින්දා ටික නැගිටින්න පටන් ගත්ත හින්දා ඒගොල්ලන්ගේ පේශි වර්ධනය වෙන්න ගත්ත මුළු ඇඟේම තියෙනවා. ඒකට සමගාමීව ඒකත් එක්කම මුඛය ආශ්‍රිත පේශිත් වර්ධනය වෙන්න ගත්තා. මෙන්න මේ මුඛය ආශ්‍රිත පේශි වර්ධනය වීම හඬවල් නිකුත් කරන්න හේතුවක් වුණා. අන්න ඒ හින්දා තමයි මේගොල්ලන්ට ටික ටික කතා කරන්න පුළුවන් වුණේ. පැහැදිලිද ඔයගොල්ලන්ට? විමර්ශන පැහැදිලිද? ඔව් සර්. සකිත්ම පැහැදිලිද? ඔව් සර්.
හරි අපි ඒ කතා කරේ කොහොමද භාෂාව ගැන මුලින්ම හඬ පිට කරන්න මිනිස්සු සූදානම් වුණේ කියන එක තමයි අපි කතා කරේ කියන්නේ අර වානරයා විදියට හිටපු මනුස්සයා ටික ටික පේශ නැගිටින්න ගත්තයින් පටන් එක කකුල් දෙකින් හිටගන්න පටන් ගත්තයින් පස්සේ ඒගොල්ලන්ගේ පේශි වර්ධනය වෙන්න ගත්තා ඒකට සමගාමීව ඒගොල්ලන්ගේ මුඛාශ්‍රිත පේශි වර්ධනය වෙන්න පටන් ගත්තා වෙනස්කම් වෙන්න පටන් ගත්තා ඕකත් එක තමයි ටික ටික හඬවල් නිකුත් කරන්න භාෂණයට අවශ්‍ය මූලික සාධක සැකසුනේ මෙන්න ඒ සිදුවීමත් එක්ක තමයි අපි පොඩි ඡේදයකින් අලුත් ඡේදයකින් ඒක පොඩ්ඩක් ලියාගමු මානවයා ඍජුව දෙපයින් නැගී සිටීමෙන් මානවයා ඍජුව දෙපයින් නැගී සිටීමෙන් පසු මානවයා ඍජුව දෙපයින් නැගී සිටීමෙන් පසු පොළවේ ඇවිදීමත් සමග මානවයා ඍජුව දෙපයින් නැගී සිටීමෙන් පසු පොළවේ ඇවිදීමත් සමග ශරීරයේ මානවයා ඍජුව දෙපයින් නැගී සිටීමෙන් පසු පොළවේ ඇවිදීමත් සමග ශරීරයේ මාංශ පේශිවල පොළවේ ඇවිදීමත් සමග ශරීරයේ මාංශ පේශිවල සිදු වූ වර්ධනයට මාංශ පේශිවල සිදු වූ වර්ධනයට සමගාමීව මාංශ පේශිවල සිදු වූ වර්ධනයට සමගාමීව මුඛය ආශ්‍රිතව වර්ධනයට සමගාමීව මුඛය ආශ්‍රිතවද මාංශ පේශි වර්ධනය විය. මානවයා ඍජුව දෙපයින් නැගී සිටීමෙන් පසු පොළවේ ඇවිදීමත් සමග ශරීරයේ මාංශ පේශිවල සිදු වූ වර්ධනයට සමගාමීව කියන්නේ මාංශ පේශිත් එක්කම මේ මුඛය ආශ්‍රිතව මාංශ පේශිත් වර්ධනය වෙන්න පටන් ගත්තා. සමගාමීව මුඛාශ්‍රිතවද මාංශ පේශි වර්ධනය විය. එමගින් ඔහුට යම් යම් වචන පිට කිරීමට හැකියාව ලැබින. එමගින් ඔහුට යම් යම් වචන පිට කිරීමට හැකියාව ලැබින. එමගින් ඔහුට යම් යම් වචන පිට කිරීමට හැකියාව ලැබින. එම වචන ක්‍රමක්‍රමයෙන් අදහස් ලෙස සලකා ඉදිරිපත් කිරීමට මානවයා හුරු විය. එම වචන ක්‍රමක්‍රමයෙන්
අදහස් ලෙස සලකා ඉදිරිපත් හරි දැන් මොකද වෙලා තියෙන්නේ ඔන්න ආදිමානවයා පරිසරයත් එක්ක ගැටෙමින් ජීවත් වෙලා දෙන්නම නෝට් එක කම්ප්ලීට් කරගත්තද විමර්ශන නෝට් එක හරියද ඔව් සර්. සකිත්මා නෝට් එක හරියද ඔව් සර්. හරි දැන් අපි කතා කරමින් ඉන්නේ කොහොමද මේ ආදිමානවයා මේ සංනිවේදනය පටන් ගත්ත කාලවල වල ආදිමානවයා කොහොමද මේ සංනිවේදන ක්‍රියාවලිය ආරම්භ කරේ කියන එක තමයි කතා කරමින් හිටියේ. එතකොට මූලිකවම මේ මානවයා කියන එක්කෙනා සත්වයෙක්. එයාත් සාමාන්‍ය සත්තු වගේ සත්වයෙක්. හැබැයි එයාගේ මේ මොළයේ තිබ්බ වර්ධනයත් එක්ක බුද්ධියත් වර්ධනය වෙන්න පටන් ගත්තා. ඉතින් මේ බුද්ධියත් වර්ධනය වුණ නිසා එයා ටික ටික සාමාන්‍ය සත්තුන්ගෙන් වෙනස් වෙන්න පටන් ගත්තා. එයා උසස් ජීවියෙක් බවට පත් වෙන්න පටන් ගත්තා. ඒත් එක්කම එයාගේ මේ විශේෂයෙන් මාංශ පේශි වර්ධනය වුණා. එයා දෙපයින් නැගී සිටීමත් එක්ක මේ මාංශ පේශි වර්ධනයත් එක්ක වේ සිදු වෙනස්කම් එක්ක සමගාමීවම මුඛය ආශ්‍රිත මාංශ පේශි පවා ටික ටික වෙනස් වෙන්න පටන් ගත්තා. ඔන්න ඕකෙන් එයාට පුළුවන් වුණා වචන පිට කරන්න අනිත් සත්ත්වයන්ට සාපේක්ෂව වචන ලෙස වචන හසුරුවමින් වචන පිට කිරීමේ හැකියාවක් ටික ටික ලැබුණා. එතකොට ඔන්න ඔය හැකියාවත් එක්ක තමයි ඒගොල්ලෝ චුට්ට මේක වචන විදියට තේරුම් ගන්න වාක්‍ය විදියට තේරුම් ගන්න එහෙම නැත්නම් අදහසක් විදියට ප්‍රකාශ කරන්න පටන් ගත්තේ මෙන්න මේ ක්‍රියාවලියත් එක්කයි. හරි. මං හිතනවා දෙන්නටම පැහැදිලි නේද මේ ක්‍රියාව සිදු වෙච්ච විදිය? ඔව් සර්. හරි. දැන් අපි පොඩක් යමු ඔයගලන්ගේ ස්ලයිඩ් එකට. මට ස්ලයිඩ් එක පෙවුන්නේ නැත්තම් කියන්න. බලන්න දෙන්නටම ෂෙයා වෙලා තියෙන්නේ. සකිත් මා ෂෙයා වෙලා තියෙන්නේ. ඔව් සර්. හරි. විමංශ පැහැදිලිව පේනවද ෂෙයා වෙලා තියෙන්නේ මගේ ස්ලයිඩ් එක? ඔව් සර්. හරි. අපි ඊළඟට යන් මොකද්ද වෙලා තියෙන්නේ කියලා බලන්න. හරි. ඔයගලන්ට දෙන්නටම මේ තිරයක් පේනවද දුඹුරු පාට නවුරු? ඔව් සර්. හරි. මේක පොඩි වීඩියෝ එකක් කොහොමද මානවයා ඉස්සෙල්ලාම මේ අක්ෂර ලියන පටන් ගන්න කලින් චිත්‍ර අඳින්න පටන් ගත්තේ කොහොමද කියන එකේ පොඩි වීඩියෝ එකක් මම හිතන්නේ මේකේ වොයිස් මම ෂෙයා කරේ නැහැ. මම වොයිස් පොඩක් ෂෙයා කරලා ඔයගලන්ට ආපහු ගන්නම්. හරි දෙන්නටම පේනවද පැහැදිලිව පේනවද මේ දුඹුරු පාට වගේ තිරයක් තියෙනවා? ඔව් සර්. හරි විමර්ශන පේනවද? හරි මේකේ සවුන්ඩ් චුට්ටක් වැඩි කරගත්තත් කමක් නැහැ. මේක පොඩි වීඩියෝ එකක්. අපි වීඩියෝ එක බලලා ඊට පස්සේ කතා කරමු මේක සම්බන්ධයෙන්. අර මම මුලින්ම කියනවා වගේ sannivedanaya කියන්නේ අපිට වීඩියෝ තාක්ෂණය ගොඩක් දේවල් සිනමාව චිත්‍ර කලාව ගොඩක් දේවල් එකතු කරගෙන ලස්සනට හදාරන්න පුළුවන් විෂයක්. ඉතින් මේ චූටි වීඩියෝ එකක් මම හදලා තියෙනවා ආදිමානවයා කොහොමද මේ චිත්‍රාක්ෂර වගේ දේවල් පටන් ගත්තේ කියලා අපි ඒක චුට්ටක් බලලා ඉමු. ආදිමානවයා සිය sannivedana කටයුතු කෙසේ සිදු කරන්නට ඇතිද? ආදිමානවයා සිය sannivedana කටයුතු සඳහා කුමන උපක්‍රම භාවිතා කරන්නට ඇතිද? අද අපි ඒ පිළිබඳ විමසා බලමු. ස්පාඤ්ඤය හා ප්‍රංශය මූලික කරගෙන ආදිමානවයාගේ සිතුවම් සහිත ගල් ගුහා 400ක් පමණ මේ වෙන විට සොයාගෙන ඇත.
මෙම ගල්ගුහා සිතුවම් වලින් ඇතැම් සිතුවම් වසර 65,000කට වඩා පැරණියයි පර්යේෂකයන් පවසයි. එම සිතුවම් නියැන්ඩතාල් මානවයා විසින් අඳින දැයි සැලකෙන අතර වසර 40,000ක් දක්වා පැරණි චිත්‍ර හෝමෝ සේපියන් මානවයා විසින් අඳින ලැදැයි පර්යේෂකයන්ගේ මතය වේ. විවිධ සත්ව රූප හා හැඩතල මෙම චිත්‍ර මගින් නිරූපණය වේ. අතීතයේ විසූ අපේ ආදිතමයින් සිය දඩයම් කටයුතු ආහාර සොයා ගැනීම හා ආරක්ෂාව වැනි කාරණා නිරූපණය කිරීමට මෙම රූප යොදාගෙන ඇතැයි සැලකේ. ඒ අනුව ආදිමානවීන් සිය සංනිවේදන කටයුතු සඳහා මෙවැනි චිත්‍ර යොදාගෙන ඇතැයි අපට නිගමනය කළ හැක. හරි විමංශා ඇහුණද දැක්කද? ඔව් සර්. ඔව් සර් කිව්වේ දැක්කා කියන දෙකටමද? ඔව්. හරි සකිත්ම ඇහුණද දැක්කද? ඔව් සර්. ඔයත් ඔව් කිව්වේ දෙකටමද? ඇහුණා දැක්ක දෙකම සිද්ධ වුණාද? හරි. තව එකපාරක් මම ප්ලේ කරනවා. එතකොට මේකේ තියෙන කාරණා ටික ඔයගොල්ලෝ මතක තියාගන්න නැත්නම් පොතේ පිටිපස්සේ චුටි නෝට් එකක් දාගත්තත් කමක් නැහැ. කොහොමත් මේ වීඩියෝ එකත් මම ඔයගලන්ට දෙනවා. තව එකපාරක් ප්ලේ කරනවා. එතකොට මේකේ තියෙන ප්‍රධාන කාරණා මම කීපයක් කියනවා. ඒව ගැන මම දැන් ඔයගොල්ලොත් එක්ක චුට්ටක් සාකච්ඡා කරනවා. ඒකෙන්ද තව එකපාරක් ප්ලේ කරනවා. හොඳට බලන්න දෙන්නටම ඇහුණනේ. රූපත් පෙනුණ ඇහුණා. එහෙනම් ගැටලුවක් නැහැ. තව එකපාරක් මම ප්ලේ කරනවා. මොකද්ද මේ කියන්නේ කියලා අපි ආයෙ බලමු. මේ කතා කරන්නේ මේ වීඩියෝ එකෙන් මොකද්ද කියලා හොඳට බලන්න. නැවතත් මම ඒක ප්ලේ කරනවා. ආදි මානවයා සිය සංනිවේදන කටයුතු කෙසේ සිදු කරන්නට ඇතිද? ආදි මානවයා සිය සංනිවේදන කටයුතු සඳහා කුමන උපක්‍රම භාවිතා කරන්නට ඇතිද? අද අපි ඒ පිළිබඳ විමසා බලමු. ස්පාඤ්ඤය හා ප්‍රංශය මූලික කරගෙන ආදිමානවයාගේ සිතුවම් සහිත ගල් ගුහා 400ක් පමණ මේ වෙන විට සොයාගෙන ඇත. මෙම ගල් ගුහා සිතුවම් වලින් ඇතැම් සිතුවම් වසර 65,000කට වඩා පැරණියයි පර්යේෂකයන් පවසයි. එම සිතුවම් නියැන්ඩතාල් මානවයා විසින් අඳින දැයි සැලකෙන අතර වසර 40,000ක් දක්වා පැරණි චිත්‍ර හෝමෝ සේපියන් මානවයා විසින් අඳින ලැදැයි පර්යේෂකයන්ගේ මතය වේ. විවිධ සත්ව රූප හා හැඩතල මෙම චිත්‍ර මුලින් නිරූපණය වේ. අතීතයේ විසූ අපේ ආදිතමයින් සිය දඩයම් කටයුතු ආහාර සොයා ගැනීම හා ආරක්ෂාව වැනි කාරණා නිරූපණය කිරීමට මෙම රූප යොදාගෙන ඇතැයි සැලකේ. ඒ අනුව ආදිමානවීන් සිය සංනිවේදන කටයුතු සඳහා මෙවැනි චිත්‍ර යොදාගෙන ඇතැයි අපට නිගමනය කළ හැක. දැන් මොකද්ද මේ වීඩියෝ එකෙන් කියන්නේ? විමර්ශනවට තේරුණු විදිහට මොනවද කියන්නේ? මේ මානවයා සංනිවේදනය පටන් ගත්තාම ඒගොල්ලෝ සංනිවේදනය කරපු තව එක ක්‍රමයක් පිළිබඳ තමයි මේ වීඩියෝ එකෙන් කියන්නේ. මම ඉස්සෙල්ලා කියාගෙන ආවේ කොහොමද වචන පිට කරන එක කොහොමද ආවේ කියන එක තමයි කතා කරේ. කියන මානසික පේශි වර්ධනයත් එක්ක ඔයගොල්ලෝ කතා කරන්න පටන් ගත්තේ කොහොමද කියන එක කතා කරගෙන ආවේ. මෙතනින් කතා කරන්නේ හැබැයි වෙන කාරණයක්.
මොකක් ගැනද විමර්ශ කියන්නේ? තව එකපාරක් බලන්න ඕනේද? මොකද? ශබ්ද සංවේදනය අක්ෂර බිහිවීම. very good. අක්ෂර බිහිවීම කියන්නේ චිත්‍රාක්ෂර වලට. ඒ කියන්නේ චිත්‍ර විදියට මුලින්ම අඳින්න ගත්තේ කොහොමද කියන එක තමයි මෙතෙන්දී කියන්නේ. ඒ කියන්නේ මානවයා එකපාර මේ හෝඩිය හදාගෙන ලියුම් ලියන්න පටන් ගත්තේ නෑ. හොඳයි. හරිද? ඒගොල්ලෝ ටික ටික තමයි ඒ තත්ත්වයට ආවේ. එතකොට අර මුලින්ම වචන පිට කරන්න ගත්ත මානවයා ඊට පස්සේ ටික ටික ඒ කියන්නේ එකම කාලය ඇතුළත වචන පිට කරනවා. ඊට පස්සේ ඒගොල්ලෝ පටන් ගන්නවා මේ චිත්‍රාක්ෂර වගේව අඳින්න. ඔන්න ওই කාලය පිළිබඳ තමයි මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. එතකොට සකිත්මා ඉන්නව නේද ලයින් එකේ? ඔව් සර්. ඔව් සකිත් මට පැහැදිලිව වීඩියෝ එක දැක්කද? පැහැදිලිද? තව පාරක් ප්ලේ කරන්න ඕනේද? ඔව්. පැහැදිලිව පැවුණා. තව පාරක් ප්ලේ කරන්න ඕන. එහෙම නැත්නම් අපි ආපහු ඉවර වෙන වෙලාවට ආපහු එක පාරක් ප්ලේ කරමු. මොනවද මේ වීඩියෝ එකෙන් කියවෙන්නේ නැත්තේ? මොකක් ගැනද? සකිත් මට තේරුණ විදියට සංනිවේදනය සංනිවේදනය ගැන තමයි. කොහොමද සංනිවේදනය කරපු තව ක්‍රමයක් පිළිබඳ තමයි මේ වීඩියෝ එකෙන් කිව්වේ. ගල් ගුහාවල මොනවද ඇඳලා තිබ්බේ මේ ඒ ආදි මානවයෝ? හැඩතල සත්ව රූප. හරියටම හරි. ආදි මානවයෝ මේ අපි කටින් සංනිවේදනය කරන, කියන්නේ අර හූ කියනවා ඒ ශබ්ද පිට කරනවා වගේ සංනිවේදනය කරන එකට අමතරව ටික ටික සලකුණු මගින් සංනිවේදනය කරන්න පටන් ගත්තා. මේ සලකුණු එන්න අපි මේ වීඩියෝ එකේ කියනවනේ වස 65000 සිට 40000 දක්වා කාල පරාසයක්, ඒ කියන්නේ මේ හෝමෝ නියන්ඩර්තාල් ඉඳලා හෝමෝ සේපියන් දක්වා ලොකු කාල පරාසයක් තුල චිත්‍ර ඒ ගල් ගුහාවේ තියෙනවා. එතකොට ඒ කාලවකවානුව තුල කොහොමද මිනිස්සු ටික ටික අර හැඩතලේ ඉඳලා චිත්‍ර දක්වා කොහොමද මේගොල්ලෝ අඳින්න පටන් ගත්තේ කියන එක තමයි එන්නේ. අන්නේ චිත්‍ර වගේ දේවල් අඳින්න ගත්තායින් පස්සේ තමයි ටික ටික භාෂාව එහෙම නැත්නම් අක්ෂර කියන එක පැත්තට මිනිස්සු යොමු වෙන්න පටන් ගත්තේ. අපි ඔයගොල්ලන්ට ටික ටික ඔයගොල්ලන්ට කියලා දෙනවා කොහොමද ටික ටික මිනිස්සු මේ අක්ෂරයේ බිහිවීම දක්වා කොහොමද එන්නේ, ඊට පස්සේ එතනින් එහාට කොහොමද මේ සංනිවේදනය වුණේ කියන එක අපි ඉස්සරහට ටික ටික කතා කරනවා. හරි. චූරි නෝට් එක ලියා ගමුද අපි? දැන් මම ඔයගලන්ට දෙනවා, මම හැමතිස්සෙම නිතරම වගේ එක වෙයි. ඔයගලන්ගේ නෝට් එකට ලියා ගන්න එක අමතරව මම ඔයගලන්ට දෙනවා ඔබේ දැනුමට කියලා කොටසක්. හරි? ඒ ඔබේ දැනුමට කියලා කොටස දෙන්නේ නෝට් එකට අමතරව දෙන්නේ. ඔයගොල්ලෝ උත්තර ලියනකොට මේ ඔබේ දැනුමට කියලා දෙන කොටස පුළුවන් දේවල් මතක තියාගත්තොත් ඔයගලන්ට උත්තර තව පෝෂණය කරන්න පුළුවන්, තව ලස්සන කරන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍ය ඔයගලන්ගේ සිලබස් එකට අමතරව පොඩි චූටි කොටසක් මම වැඩිපුර දෙනවා. ඒකෙන් කරන්නේ ඔයගලන්ගේ දැනුම වර්ධනය කරලා ඔයගලන්ගේ නෝට්ස්, ඒ කියන්නේ ඔයගලන්ගේ උත්තර ලියනකොට සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙනකොට චූටි චූටි දේවල් තව එකතු කරන්න පුළුවන් ඔයගලන්ගේ උත්තර වලට. එතකොට ඒ අනුව මේ ඔබේ දැනුමට කියලා කොටසක් ලියා ගන්න. හැමතිස්සෙම මම මේ ඔබේ දැනුමට කියලා කොටසක් දෙනකොට ඒක එකම විදිහකට ලියන්න. උදාහරණයකට ඔබේ දැනුමට කියන කොටස ඔයගොල්ලෝ ලියලා වුණාන් පස්සේ රතු පාටින් ඔන්න කොටුවක් අඳින්න පුළුවන්. එතකොට හැම පාඩමකම මම ඔබේ දැනුමට කියලා කොටසක් දෙනවා නම් ඒක රතු පාට කොටුවකින් අඳින්න. එතකොට ඔයගොල්ලෝ දන්නවා මේක ඔබේ දැනුමට කියලා දෙන කොටස තමයි කියලා. දැන් අපි පළවෙනි වතාවට ඔබේ දැනුමට කියලා ඔන්න මුලින්ම කොටසක් ඔයගලන්ට මම දෙන්නයි හදන්නේ. ලියා ගන්න ඔබේ දැනුමට. මං කියන එක පැහැදිලි නේද? කිව් එක පැහැදිලි නේද විමර්ශ? ඔව් සර්. සකිත් මලත් පැහැදිලි නේද? ඔබේ දැනුමට කියන කොටස වැඩිපුර දෙන්නේ ඔයගලන්ගේ අධ්‍යයනයේ පහසුවට දැනුම වැඩි කරන්න. ඒවා ඔයගලන්ට හිමිට පාඩම් කරනකොට ඒවත් බලලා ඔයගලන්ගේ උත්තර වලට එකතු කරගන්න පුළුවන්. හරි. දැන් අපි ලියමු ඔබේ දැනුමට කියන කොටස. මානව පරිණාමයට අදාළව
අර ඉන්වර්ටඩ් කමා කියන්නේ මොකද්ද 60 66 99 නේද ඔයගොල්ලෝ කියන්නේ ඉන්වර්ටඩ් කමා දෙකක් තියෙන ඒක ඇතුලේ මානවයා යන පදයෙන් මානව පරිණාමයට අදාළව මානවයා යන පදයෙන් හැඳින්වෙනුයේ හෝමෝ නැමැති ජානයයි මානව පරිණාමයට අදාළව මානවයා යන පදයෙන් හැඳින්වෙන්නේ හෝමෝ නැමැති ජානයයි දැන් එක්සෑම් එකට ඔයගලගෙන් අහන්නේ හෝමෝ ජානය කුමක්ද ඒ වගේ අහන්නේ හොඳේ මේවා මේ අතිරේක දැනුම ඔයාට උත්තරයක් කියනකොට ඔය වගේ එකක් කාරණයක් දාන්න පුළුවන් වුණොත් ඔයගලන්ට වැඩිපුර ලකුණු ගන්න පුළුවන් මේවට තමයි ඔබේ දැනුම කියන කොටස මන් දෙන්නේ හෝමෝ නැමැති ජානයයි ඒ අනුව මානව පරිණාමය යනු වානරයන් බඳු කියන්නේ වානරයෝ වගේ වානරයන් බඳු මුල් ජීවී කොටසකින් අද සිටින මානවයා බිහිවීම දක්වා තුඩු දුන් වෙනස පිළිබඳ දීර්ඝ ක්‍රියාදාමයයි අද සිටින මානවයා බිහිවීම දක්වා තුඩු දුන් වෙනස පිළිබඳ දීර්ඝ ක්‍රියාදාමයයි අද සිටින මානවයා බිහිවීම දක්වා තුඩු දුන් වෙනස පිළිබඳ දීර්ඝ ක්‍රියාදාමයයි සියලුම ජනයාට පොදු කායික හා චර්යාමය ගති ලක්ෂණ වානරයන් බඳු මුල් පිරිසගෙන් උත්පාදනය වූ බවත් සියලුම ජනයාට පොදු කායික හා චර්යාමය ගති ලක්ෂණ වානරයන් බඳු මුල් පිරිසගෙන් උත්පාදනය වූ බවත් දල වශයෙන් වසර මිලියනයක් තිස්සේ පරිණාමය වූ බවත් විද්‍යාත්මක සාක්ෂි වලින් පෙන්නුම් කරයි. මිලියනයක් තිස්සේ පරිණාමය වූ බවත් විද්‍යාත්මක සාක්ෂි වලින් පෙන්නුම් කරයි.
හරිද දෙන්නම නෝට් එක ඕකේද හරි සර්. සකිත්මා නෝට් එක ඕකේද ඔව් සර්. සකිත්මා නේද නම හරි නේද ඔව් නෝට් එක හරිද දුව ඔව් සර්. හරි එතකොට අපි දැන් කතා කරමින් ආවේ මානව පරිණාමය ගැන නෙවෙයි හැබැයි මානව පරිණාමයේ ඔයගලන්ට අවශ්‍ය පොඩි කොටසක් ඔබේ දැනුමට කියලා මම විශේෂයෙන් දීලා තියෙනවා ඒක අවශ්‍ය වෙන්නේ ඕගොල්ලොන්ට උත්තර ලියනකොට විශේෂයෙන් සාමාන්‍ය පෙළ විභාගයේදී ඔයගලන්ගේ උත්තරවල තියෙන පෝෂදායී ගුණය තව වැඩි කරගන්න පුළුවන් මම මේ ඔබේ දැනුමට කියලා දෙන කොටස බලාගත්තාම ඒක ලොකුට කටපාඩම් කරන්න නෙවෙයි මම දෙන්නේ ඔයගලන්ගේ දැනුම වර්ධනය කරගන්න හරි විමංශා මට කියන්න බලන්න සාමාන්‍යයෙන් දැන් පරිසරයේ ගැටුණු මිනිසා sannivedanaya කරන්න යොමු වුණේ මොන වගේ දේවල්ද නෝට් එක බැලුවට කමන්නේ පරිසරයේ ඇතම් සිදුවීම් තේරුම් ගැනීමට නොහැකි වූ කාරණා ඉරහඳ අව්ව වැස්ස සුලිසුළං වැනි කාරණා පිළිබඳව තම වර්ගයට දැනුම් දීම. හරියටම හරි. තමන්ගේ වර්ගයට දැනුම් දීමට අවශ්‍යතාවයක් ඇති වුණ මේ ආදිමානවයට අන්න ඒකේ ප්‍රතිඵලයක් විදිහට තමයි මේ මුලින්ම sannivedanaya කරන්න මිනිස්සු පෙළඹුණේ. එතකොට මට සකිත්ම කියන්න බලන්න කොහොමද මේ වචන පිට කරන්න හැකියාව ඇති වුණේ මම ආදිමානවයට කොහොමද ඒක චුට්ට චුට්ට හැකියාව හම්බුනේ නෝට් එක බලුවට කමන්නේ සකිත්ම තරහ වෙලාද ප්‍රශ්නේ මොකද්ද? ආදිමානවයාගේ يعني වචන පිට කිරීමේ හැකියාව ඇති වුණේ කොහොමද කියලා මම මේ නෝට් එකේ දීලා තියෙනවා. කොහොමද වචන පිට කිරීමේ හැකියාව ඇති වුණේ මොකක් හින්දාද කියලා මට චුට්ටක් ওই නෝට් එක බැලුවට කමක් නැහැ. මට කියන්න බලන්න කොහොමද වචන පිට කිරීමේ හැකියාව හම්බුනේ කියලා. මුඛය ආශ්‍රිතව මාංශ පේශී වර්ධනය වීමෙන් මුඛ්‍ය ආශ්‍රිත මාංශ පේශී වර්ධනය වීමෙන් තමයි වචන පිට කිරීමේ හැකියාව හම්බුනේ. හැබැයි ඊට කලින් මානවයා දෙපයින් හිට ගැනීමත් එක්ක මොකක්ද උනේ? ශරීරයේ මාංශ පේශී ශරීරයේ මාංශ පේශී වර්ධනය වුණා. ඒකට සමගාමීව ඒක ඒ කියන්නේ සිදුවීමත් එක්කම මේ මුඛ්‍ය ආශ්‍රිත මාංශ පේශී වල වෙනස්කම් වර්ධනය වීම ඇති වුණා. ඒකත් එක්ක තමයි මේ හඬ පිට කිරීමේදී අර භාෂාවක් විදිහට හැසිරවීමේ හැකියාව ටික ටික මේ මිනිස්සයාට හම්බ වුණේ. හරි. අපි ඊළඟට මොකද්ද කතා කරන්න කියලා අපි බලමු අද දවසේ. පේනවද පැහැදිලිව? විමංශ පේනවද පැහැදිලිව? ඔව් සර් පැහැදිලිව පේනවා. සකිත් මටත් පැහැදිලිව පේනවද? ඔව් සර්. හරි. අපි මේ කතා කරන්නේ දැන් කතා කරගෙන ආවේ මේ ආදිමානවයාගේ sannivedana ක්‍රම පිළිබඳ අපි කතා කරගෙන ආවේ. එතකොට මේ ආදිමානවයා sannivedanaya කරන්න ක්‍රම තමයි සංඥා sannivedanaya, අනිත් එක සලකුණු sannivedanaya, අනිත් එක ශබ්ද sannivedanaya. මේක ඍජුවම ඔයගලන්ගේ සාමාන්‍ය පෙළ විභාගයේදී මේක ඍජුවම මෙහෙම අහන්නේ නැහැ. ආදිමානවයා sannivedanaya කළ ක්‍රම මොනවද කියලා මේ විදිහට අහන්නේ නැහැ. ක්‍රම මොනවද කියලා අහන්නේ නැහැ. ඒ වුණාට ඔයගලන්ට මේක බෙදා ගන්න පහසු වෙන තමයි මම මේක මෙහෙම හදලා තියෙන්නේ. මේක A level මට්ටමේදී තමයි මේ මට්ටමින් අපි කතා කරන්නේ. ඒ වුණාට ඔයගලන්ට මූලික වශයෙන් මෙන්න මේ තුන යටතේ
හදාරුවෙන් පස්සේ ඔයගලන්ට හරි ලේසි විභාගයේදී බොහොම සාර්ථක උත්තර ලියන්න ලේසි. ඒ හින්දා තමයි මම මේක මේ විදිහට තුනකට කඩලා මෙතන දාලා තියෙන්නේ. ඒ අනුව ආදිමානවය සංනිවේදනය කරන්න ක්‍රම 3ක් පාවිච්චි කරලා තියෙනවා. එකක් ඇවිල්ලා සංඥා සංනිවේදනය. මොකද්ද මේ විමර්ශා? පළවෙනි එක සංඥා සංනිවේදනය. හරි. දෙවෙනි එක මොකද්ද සකිත්මා? සලකුණු සංනිවේදනය. හරි. තුන්වෙනි එක මොකද්ද විමර්ශා? ශබ්ද සංනිවේදනය. ශබ්ද සංනිවේදනය. හරි. මට විමර්ශාට තේරෙන විදිහට කියන්න බලන්න මොකද්ද මේ සංඥා සංනිවේදනය කියලා මොකද්ද වෙන්නේ නැත්තේ? මේ ආදිමානවය ඉස්සර පංචේන්ද්‍රියන් භාවිතා කරලා. හරි බොහොම හොඳයි. ඊට චිත්‍ර අමතරව ක්‍රම සලකුණු. සංනිවේදනය චිත්‍ර හරි දැන් රූප ඒවා වැටෙන්නේ සලකුණු පැත්තට. සංඥාවක් කියලා කියන්නේ විමර්ශා කියපු දේවල් හරි හැබැයි අර උනට ගලප ගන්නකොට පොඩි ගැටලුවක් ආවේ. සංඥාවක් කියලා කියන්නේ සංඥා සංනිවේදනය කියලා කියන්නේ දැන් ඒගොල්ලෝ හිතන්නකෝ මොන හරි කෑමක් හොයාගත්තාම ඒගොල්ලෝ දුමක් ගැහුවා කියන්නකෝ අර උඩට දුම ගහන්නේ. අපි මෙතන ඉන්නේ කියලා පෙන්වන්නේ. එහෙම දැකලා තියෙනවද ඔයගොල්ලෝ? අහලා තියෙනවද? ඒ කියන්නේ ගිනි ගොඩක් ගහලා දුම ගැව්වහම කැලේදී දුම පේනවනේ ඈතට. එතකොට මේ අනිත් තමන්ගේ රැහේ ඉන්න අනිත් අය දන්නවා අන්න අර පැත්තේ තමයි මේ දුම නැගෙන්නේ කියලා. එතකොට හෙට යන්න පුළුවන්. එතකොට ඒක සංඥාවක්. එතකොට ඒගොල්ලෝ ඒක යොදාගෙන තියෙන සමහර වෙලාවට දඩේමක් හොයාගත්තාම වෙන්න පුළුවන්, කරදරයකදී වෙන්න පුළුවන්. එතකොට විවිධ සංඥාවන් කියන්නේ ගිනි ගොඩක් ගහන එකක් වෙන්න පුළුවන්. ඒ ආදී වශයෙන් විවිධ සංඥාවන් මගින් සංනිවේදනය කරලා තියෙනවා. පැහැදිලිද සකිත්මා? පැහැදිලි සර්. විමර්ශා පැහැදිලිද? ඔව් සර්. හරි. ඒ සංඥා සංනිවේදනය. ඊට පස්සේ මේගොල්ලෝ සලකුණු සංනිවේදනය කියලා එකක් කරලා තියෙනවා. සකිත් මට හිතන විදිහට මොකද්ද මේ සලකුණු සංනිවේදනය කියලා කරන්නේ නැත්තේ? සකිත්මා හැඩතල වලින් හරි හැඩතල වලින් තමයි ඒ කියන්නේ විවිධ සලකුණු යොදාගත්ත මේගොල්ලෝ සංනිවේදනය කරන උදාහරණයකට ගහක කතිරයක් දැම්මා කතිරයක් හරි මොකක් හරි දැම්මහම ඒක ඒ පිරිසට අයත් ප්‍රදේශය අනේ ආදී වශයෙන් විවිධ සලකුණු යොදාගත්ත මේගොල්ලෝ සංනිවේදනය කරන අනිත් පිරිසට. එතකොට ඒකත් සංනිවේදන ක්‍රමයක්. සංඥා සංනිවේදනය කියලා ක්‍රමයක් යොදාගත්ත, සලකුණු සංනිවේදනය කියලා ක්‍රමයක් යොදාගත්ත. තව එකක් තියෙනවා ශබ්ද සංනිවේදනය කියලා. මොකද්ද මේ ශබ්ද සංනිවේදනය කියන්නේ? විමර්ශා මොකද්ද මේ ශබ්ද සංනිවේදනය කියලා කරන්නේ නැත්තේ මේගොල්ලෝ? තමන් දැනගත්ත දෙයක් කණ්ඩායමේ අනිත් කට්ටියට කියන්න කාලගුණික වෙනස් වීම. ඒ වගේ එකක් හිතන්නකෝ දැන් මොකක් හරි පොළු කෑලි දෙකක් වගේ එකක් තියාගෙන මෙහෙම හයියෙන් ගහනවා. එතකොට ඒකෙන් නැගින ශබ්දයෙන් මේගොල්ලෝ සංනිවේදනය කරනවා අනිත් අයට මේ යම්කිසි අනතුරක් වෙන්න පුළුවන් මොකක් හරි වෙන්න පුළුවන් ඒ කාලේ සිදුවෙච්ච දේවල් පිළිබඳ මේගොල්ලෝ සංනිවේදනය කරනවා. එහෙම නැත්නම් බෙරයක් වගේ එකක් හදාගෙන අර උණ බට වලින් හදන්නේ. ඒකට මෙහෙම ගැහුවාම ශබ්දයක් නිකුත් වෙනවා. ඒ ශබ්දයෙන් ඒගොල්ලෝ සංනිවේදනය කරනවා පිරිස අනිත් පිරිසට විවිධ සංනිවේදන දේවල් විවිධ පණිවිඩ ඒගොල්ලෝ නිකුත් කරනවා මේ ශබ්ද සංනිවේදනය කියන එක යොදාගෙන. පැහැදිලිද මේ කාරණා තුන? සංඥා සංනිවේදනය, සලකුණු සංනිවේදනය, ශබ්ද සංනිවේදනය. පැහැදිලිද මේ තුන කාරණා තුන? විමර්ශා පැහැදිලිද? ඔව් සර්. සකිත්ම පැහැදිලිද? ඔව් සර්. හරි. එතකොට මේක ඔයගලන්ට ඍජුවම සාමාන්‍ය පෙළට එන්නේ නැහැ. ඒ වුණාට මම ඔයගලන්ට මේක දැම්මා. ඉගෙන ගන්න පහසු වෙන සහ කරුණු ටිකක් වැඩිපුර තියෙන එක හොඳ හින්දා
අපි ඊළඟට මේකට සම්බන්ධව පොඩි නෝට් එකක් ලියාගමු. අලුත් ඡේදකින් ලියා ගන්න. ආදිතම මානවයා පරිසරයේ ජීවත් වෙමින් ආදිතම මානවයා පරිසරයේ ජීවත් වෙමින් ආදිතම මානවයා පරිසරයේ ජීවත් වෙමින් එහිදී අත්විඳින ආදිතම මානවයා පරිසරයේ ජීවත් වෙමින් එහිදී අත්විඳින විවිධ සිදුවීම් හා විපර්යාස නිසාම ආදිතම මානවයා පරිසරයේ ජීවත් වෙමින් එහිදී අත්විඳින විවිධ සිදුවීම් හා විපර්යාස නිසාම සතුට, දුක, බය ආදී හැඟීම් පහළ වීය. ආදිතම මානවයා පරිසරයේ ජීවත් වෙමින් එහිදී අත්විඳින විවිධ සිදුවීම් හා විපර්යාස නිසාම සතුට, දුක, බය ආදී හැඟීම් පහළ විය. සතුට, දුක, බය ආදී හැඟීම් පහළ විය. මෙහිදී තමන් අත්විඳින හැඟීම අන් අයට ප්‍රකාශ කිරීමට ඔවුන් උත්සාහ දරන ලදී. අන් අයට ප්‍රකාශ කිරීමට ඔවුන් උත්සාහ දරන ලදී. මෙම උත්සාහයන් මුල් කාලයේදී සංඥා, සංකේත, සලකුණු, ඉඟිබිඟි හා කටහඬ ආදී ඉතා සරල හා ප්‍රාථමික මෙම උත්සාහයන් මුල් කාලයේදී සංඥා, සංකේත, සලකුණු, ඉඟිබිඟි හා කටහඬ ආදී ඉතා සරල හා ප්‍රාථමික සංනිවේදන ක්‍රමයන් විය. ඉතා සරල හා ප්‍රාථමික සංනිවේදන ක්‍රමයන් විය. මෙම සරල හා ප්‍රාථමික ක්‍රම මූලික අවශ්‍යතා ප්‍රකාශ කිරීමට පමණක් උපයෝගී වී ඇත. මෙම සරල හා ප්‍රාථමික ක්‍රම
මූලික අවශ්‍යතා ප්‍රකාශ කිරීමට පමණක් උපයෝගී වී ඇත. එතකොට මෙම මේ මූලික අවශ්‍යතා ප්‍රකාශ කිරීමට පමණක් කිරීම උපයෝගී වී ඇත කියන එකට ඉරක් ගහගන්න. මේකෙන් කියන්නේ මේ ආදිතම මානවයා තමන්ට මේ පරිසරයේ ඉන්නකොට අත්විඳපු දේවල් හින්දා ඒගොල්ලන්ට ආපු විවිධ හැඟීම් තිබ්බා. සතුට තිබ්බා, දුක තිබ්බා, බය තිබ්බා. මේ වගේ විවිධ හැඟීම් ඒගොල්ලන්ට ප්‍රකාශ කරන්න සිද්ධ වුණා. මේ ප්‍රකාශ කරන්න ගත්ත උත්සාහයේදී ඒගොල්ලෝ සංඥා විදිහට, සංකේත විදිහට, සලකුණු විදිහට, ඉඟි බිඟි, කටහඬ මේ ආදී බොහොම සරල ප්‍රාථමික සංනිවේදන ක්‍රම වලින් තමයි මුලින්ම මේගොල්ලෝ සංනිවේදන ක්‍රම පටන් ගත්තේ. එතකොට මේ සංනිවේදන ක්‍රම වලින් ඒගොල්ලෝ ප්‍රකාශ කරේ මූලිකම අවශ්‍යතා තමයි ඒවා ප්‍රකාශ කරේ මේ සංනිවේදන ක්‍රම වලින්. ඡේදය පැහැදිලිද? විමර්ශන පැහැදිලිද? සකිත්ම පැහැදිලිද? මේක ප්‍රකාශ කිරීමට උපයෝගී බලන්න. මෙම සරල හා ප්‍රාථමික ක්‍රම මූලික අවශ්‍යතා ප්‍රකාශ කිරීමට පමණක් උපයෝගී වී ඇත. උපයෝගී වී ඇත කියන්නේ උපකාර වෙලා තියෙනවා කියන එක. ඒකේ මූලික අවශ්‍යතා ප්‍රකාශ කිරීමට පමණක් කියන එකට ඉරක් ගහගන්න. හරි. සකිත්ම නෝට් එක හරිද? හරි සර්. විමර්ශන කොහොමද නෝට් එක හරිද? හරි සර්. හරි. අපි ඒකටම ලියාගමු අර මොනවද ප්‍රධාන ක්‍රම 3 කියලා. අලුත් ඡේදකින් ක්‍රමක්‍රමයෙන් මානවයා දුම භාවිතය, ගින්දර භාවිතය, ක්‍රමක්‍රමයෙන් මානවයා දුම භාවිතය. මොකද්ද දුම භාවිතය කියන්නේ? මේ සිගරට් බොනවා කියන එක නෙවෙයි. හරිද? ආදිමානවයා සිගරට් බොනවා කියලා නෙවෙයි කියන්නේ. අර දුම ගහන්නේ උඩට. එතකොට ඒ ස්මෝක් එකෙන් එහෙම නැත්නම් ඒ දුමින් හොයා ගන්නවා රැහේ ඉන්න අනිත් කට්ටිය මෙතන පිරිසක් ඉන්නවා. ඒ ආදි වශයෙන් ඒක දුම භාවිතා කරලා තිනවා සංනිවේදනයේට. ඒක තමයි මේ කියන්නේ. ක්‍රමක්‍රමයෙන් මානවයා දුම භාවිතය, ගින්දර භාවිතය හා ශබ්ද උත්පාදනය, ගින්දර භාවිතය හා ශබ්ද උත්පාදනය වරහන් ඇතුලේ විවිධ බෙර වර්ග. මේ බෙර කියන්නේ උඩරට බෙර පහතරට බෙර වගේම නෙවෙයි අර මේ පොළු කෑලි වලින් මේ උණ ගස් උණ බට වලට ගහපුව ඒ වගේ නේ. ඩ්‍රම් සෙට් එකක් කියලා හිතන්න එපා හොඳේ. බෙර වැවීම කියලා කිව්වම ඒ කියන්නේ ශබ්ද උත්පාදනය කරන සරල දේවල් කියන එක තමයි මේ කියන්නේ. වැනි ක්‍රමවේද මගින් ශබ්ද උත්පාදනය වැනි ක්‍රමවේද මගින් සංනිවේදන කටයුතු වැනි ක්‍රමවේද මගින් සංනිවේදන කටයුතු කිරීමට යොමු විය. වැනි ක්‍රමවේද මගින් සංනිවේදන කටයුතු කිරීමට යොමු විය. ඒ අනුව ආදි මානවයාගේ සංනිවේදන ක්‍රම සංනිවේදන ක්‍රම ඒ අනුව ආදිමානවයාගේ සංනිවේදන ක්‍රම
ප්‍රධාන වශයෙන් ඒ අනුව ආදිමානවයාගේ සංනිවේදන ක්‍රම ප්‍රධාන වශයෙන් මාධ්‍ය 3ක් ඔස්සේ එහෙම නැත්නම් ක්‍රම 3ක් ඔස්සේ ප්‍රධාන වශයෙන් ක්‍රම 3ක් ඔස්සේ සිදු වී ඇති බව පැහැදිලි වේ. ඒ අනුව ආදිමානවයාගේ සංනිවේදන ක්‍රම ප්‍රධාන වශයෙන් ක්‍රම 3ක් ඔස්සේ සිදු වී ඇති බව පැහැදිලි වේ. සකිත්ම මොනවද ප්‍රධාන ක්‍රම තුනෙන් එකක් කියන්න බලන්න. මතකද? විමර්ශනට මතකද මොනවද ප්‍රධාන ක්‍රම තුනෙන් එකක් මතකද? සලකුණු භාවිතේ ඔව් සලකුණු සංනිවේදනය එකක්. විමර්ශන කියන බලන්න එකක් මතකද? ශබ්ද සංනිවේදනය. හරි ශබ්ද සංනිවේදනය. එතකොට මම අනිත් එක කියන්නම් සංඥා සංනිවේදනය. සංනිවේදන ක්‍රම ප්‍රධාන වශයෙන් ක්‍රම 3ක් ඔස්සේ සිදු වී ඇති බව පැහැදිලි වේ. එක ඇවිල්ලා සංඥා සංනිවේදනය එකක් සංඥා සංනිවේදනය දෙක සලකුණු සංනිවේදනය එක සංඥා සංනිවේදනය දෙක සලකුණු සංනිවේදනය තුන ශබ්ද සංනිවේදනය එක සංඥා දෙක සලකුණු තුන ශබ්ද සංඥා සංනිවේදනය සලකුණු සංනිවේදනය ශබ්ද සංනිවේදනය. හරි දෙන්නම නෝට් එක හරිද? හරි සර්. සකිත්ම නෝට් එක හරිද? හරි සර්. හරි. එතකොට අද දවසේ අපි කතා කරපු දේවල් ගැන චුට්ටක් බලමු. මානව සංනිවේදනයේ ඓතිහාසික විකාශය එහෙම නැත්නම් මානවයා සංනිවේදනය කොහොමද පටන් ගත්තේ කියන තැන ඉඳලා තමයි අපි අද දවසේ පාඩම කතා කරේ. අපි ඊට කලින් දවසේ පොඩ්ඩක් ලියා ගත්තා සංනිවේදනය කියන්නේ මොකද්ද මාධ්‍ය කියන්නේ මොකද්ද කියලා. මොකද අපේ ප්‍රධානම විෂය තමයි සංනිවේදනය හා මාධ්‍ය අධ්‍යයනය කියන එක. ඒකට සංනිවේදනය මොකද්ද මාධ්‍ය මොකද්ද කියන එක අපි මුලින්ම ලියාගෙන හිටියා පහසු කරගත්තා. ඒ අනුව මොකද්ද සංනිවේදනය කියන්නේ විමර්ශන? හැඟීම් හා අදහස් අන්‍යයන් සමග හුවමාරු කර ගැනීම. මාරු කර ගැනීම තමයි සංනිවේදනය කියලා කියන්නේ. සකිත් මට මතක නම් මොකද්ද මාධ්‍ය කියලා කියන්නේ? සකිත් මට මතකද මාධ්‍ය කියන්නේ මොකද්ද කියලා? හරි කමන්නේ විමර්ශන මට කියන්න බලන්න මොකද්ද මාධ්‍ය කියන්නේ කියලා? සංනිවේදනය කිරීමට උපයෝගී කරගන්නා ක්‍රමවේදය. හරියටම හරි. මාධ්‍ය කියලා කියන්නේ සංනිවේදනයට උපයෝගී කරගන්නා ක්‍රමවේදය තමයි මාධ්‍ය කියලා කියන්නේ. හරි. එතකොට අපි මේ ගිය සතියේ කතා කරගත්තේ චුට්ටක් ආපහු මතක් කරගන්නේ. සාමාන්‍ය සංනිවේදන ක්‍රමවේදයකදී අපි කාරණා කීපයක් කිව්වා මතකද විමර්ශන? මේ නෝට් එක මම දෙන්නම් සකිත් මට. මතකද අපි කොටස් වගේක් කිව්වා සාමාන්‍ය සංනිවේදනයකදී සිද්ධ වෙන පණිවිඩයක් තිබිය යුතුයි. පණිවිඩය යවන්නෙක් සිටිය යුතුයි. යවන මාධ්‍යයක් තිබිය යුතුයි. පණිවිඩය ලබන්නෙක් සිටිය යුතුයි. පණිවිඩය ලබා ගැනීමෙන් පසු ප්‍රතිචාර දැක්විය යුතුයි. දැක්විය යුතුයි. හරි. ඕක තමයි සාමාන්‍ය සංනිවේදන ක්‍රියාවලියක සිද්ධ වෙන්නේ. ඕක තමයි. ඕක එච්චර ලොකුවට හිතන්න දෙයක් නැහැ. අපි නිකන් දුරකථන සංවාදයක් ඕන එකක් ගත්තා ඕකම තමයි සිද්ධ වෙන්නේ.
සකිත්ම ඉන්නව නේද? ඔව් සර්. හරි. සකිත්ම මේ නෝට් එකක් තිල්ල ගන්න. මට ඊමේල් ඇඩ්‍රස් එක මගේ මේ මොබයිල් එක ඇතිනේ. ඒකට එවන්න. මම එතකොට මේකේ නෝට් එකක් එවන්නම් ඔයාලට. විමර්ශකෙනුත් තිල්ල ගන්න. මොනවා හරි අපහැදිලි තැන් තියෙනවා නම් ඕන වෙලාවක මගෙන් අහන්නත් පුළුවන්. හරි. එතකොට අපි අද කතා කරේ මුලින්ම අපි තේරුම් බේරුම් කරගත්ත මොකද්ද මේ sannivedanaye මොකද්ද මේ මාධ්‍ය කියන එක. ඒක හැමෝම පැත්තකින් තියලා අපි අපේ විෂයානුබද්ධව ඕගොල්ලන්ගේ සිලබස් එක අනුව දැන් හිමියට පාඩම් කරගෙන යනවා. අපි එතකොට පටන් ගත්තේ මානව sannivedanaye මිනිස්සු sannivedanaya කරන එක කොහොමද පටන් ගත්තේ කියන තැන ඉඳලා තමයි අපි පටන් ගත්තේ. එතකොට අපි ප්‍රධානම දෙයක් ඕගොල්ලන්ගේ නෝට් එකෙත් පුළුවන් නම් මේක ඉරක් ගහ ගන්න. sannivedanaye කවදා කෙසේ ආරම්භ වීදැයි නිශ්චිතව ප්‍රකාශ කළ නොහැක. අන්නේ කියවනට පොඩි ඉරක් ගහ ගන්න. ඒක වැදගත්. එතකොට අපිට කාටවත් කියන්න බෑ sannivedanaye කවදද කොහොමද ආරම්භ වුනේ කියලා. ඒ වුණාට මිනිස්සු sannivedanaye ආරම්භ කර වෙලා තියෙනවා ඒගොල්ලන්ගේ හැඟීම් ඒගොල්ලන්ට දැනෙච්ච දේවල් මේ සබාදාමත් එක්ක ජීවත් වෙනකොට ඒගොල්ලන්ට දැකපු දේවල් ඒගොල්ලන්ට දැනෙච්ච හැඟීම් තමන්ගේ වර්ගයාට ප්‍රකාශ කිරීමේ අවශ්‍යතාවය පැන නැගිලා තියෙනවා. අන්නේ අවශ්‍යතාවය හේතුවක් හින්දා තමයි ඒගොල්ලන් sannivedanaye මූලික වශයෙන් පටන් අරගෙන තියෙන්නේ. විශේෂයෙන් ඒගොල්ලෝ මේ පරිසරයත් එක්ක ගැටෙමින් පරිසරයත් එක්ක නිතරම මුහු වෙමින් ජීවත් වුණු කොටසක්. ඒක අනාගතයටත් අදටත් ඉස්සරටත් එහෙමයි. හැබැයි ඉස්සර ආදි කාලයේදී මේගොල්ලෝ වැඩිපුර මේ පරිසරයත් එක්ක ගැටෙමින් ජීවත් වෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා ඒගොල්ලෝ නිතරම මේ පරිසරයේ අලුත් දේවල් දැක්ක අත්විඳා. විශේෂයෙන් ඒගොල්ලෝ ඉර හඳ එතකොට රැට වහිනවා, ගොරවනවා, විදුලි කොටනවා, ඊට පස්සේ නාය යෑමක් වෙන්න පුළුවන්, ගම් වතුරක් වෙන්න පුළුවන්, ලොකු සුලිසුලඟක් වෙන්න පුළුවන්, ලැබුගින්නක් වෙන්න පුළුවන්. මේ ආදී වශයෙන් විවිධ දේවල් මේ පරිසරයේදී මේගොල්ලෝ දැක්කා. මේගොල්ලන්ට මේවා හිතා ගන්න බැරි වුණා මොනවද සිදුවීම් කියලා. හැබැයි මේ දැක්ක සිදුවීම් ඒගොල්ලන්ගේ හිතේ බය වෙන්න පුළුවන්, චකිතය වෙන්න පුළුවන්, ප්‍රීතිය වෙන්න පුළුවන්. මේ ආදී වශයෙන් විවිධ මානව හැඟීම් උත්පාදනය වුණා. මෙන්න මේ උත්පාදනය වුණු හැඟීම් ප්‍රකාශ කිරීමේ ක්‍රමවේදයක් විදිහට තමයි sannivedanaye මුලින්ම මේගොල්ලෝ පටන් ගන්න ඇත්තේ කියලා තමයි විශ්වාස කරන්නේ. ඉතින් මෙන්න මේ විදිහට sannivedanaye පටන් ගන්න එකපාර පටන් ගන්න පුළුවන් වුණේ නෑ මේ මානවයාට. ඒක සිද්ධ වුණේ මේ මානව පරිණාමයත් එක්ක ඒ කියන්නේ සාමාන්‍ය වඳුරෙක් වගේ හිටපු මිනිස්සයා ජීවියා ටික දෙපයින් නැගී සිටින්න කාලයක් ආවා. ඒ කියන්නේ මානව පරිණාමය ටික සිද්ධ වුණා. මෙන්න මේ මානව පරිණාමයත් එක්ක මේ දෙපයින් නැගී සිටින්න පටන් ගත්තයින් පස්සේ මේ මානවයාගේ පේශි වර්ධනය වෙන්න පටන් ගත්තා. මෙන්න මේ පේශි වර්ධනය වීමත් සමගාමීවම මුඛයාශ්‍රිත පේශි පවා වෙනස් වෙන්න වර්ධනය වෙන්න පටන් ගත්තා. අන්න ඒකේ ප්‍රතිඵලයක් විදියට මුල් මානවයට පුළුවන් වුණා මේ කටහඬ භාවිතා කරලා විවිධ ශබ්ද සාමාන්‍ය සත්වයට වඩා විවිධ ශබ්ද නිකුත් කරන්න. ඒක තමයි මුලින්ම මේ ශබ්ද නිකුත් කිරීම. එහෙම නැත්නම් ටික භාෂාව පැත්තට මානවයා යොමු වෙන්න පටන් ගත්තේ මෙන්න මේ ශබ්ද නිකුත් කිරීම නිසා. ඒ වගේම මේ සත්තුන්ට වඩා මිනිස්සු වෙනස් වෙන්න පටන් ගත්ත මේ මානව පරිණාමයත් එක්ක. විශේෂයෙන් මොලේ වර්ධනයක් සිද්ධ වුණා. ඒකත් එක්ක මේ මොලේ වර්ධනය සිරීමත් එක්ක බුද්ධිය වර්ධනය වෙන්න පටන් ගත්ත මිනිස්සුන්ගේ. එතකොට දැන් සාමාන්‍ය සත්තුන්ට අවුව වැස්ස ඉර පායනවා, හඳ එනවා, ගම් වතුර ඕවා අදාළ නැහැ සාමාන්‍ය සත්තුන්ට. එතකොට ඒගොල්ලෝ ඒ සාමාන්‍ය ප්‍රාථමික සංවේදන මට්ටමක ඉඳලා ඒගොල්ලෝ ඒවා සංවේදනය කරගන්න. හැබැයි මේ බුද්ධි වර්ධනයත් එක්ක මිනිසුන්ගේ හොඳට මොලේ ආවයින් පස්සේ චුට්ටු වර්ධනය වෙන්න පටන් ගත්තායින් පස්සේ මේගොල්ලෝ හිතන්න ගත්තා මේ මොනවද? ඒතකොට මේවා ඇයි මේ මගේ මිනිසුන්ට කියන්න ඕනේ ඒවා ආරක්ෂා කරගන්න ඕන ආදී වශයෙන් මේගොල්ලෝ විවිධ සිතුවිලි අන්‍යයන්ට ප්‍රකාශ කරන්න පටන් ගත්තා. ඒකම තමයි මේ sannivedanaye මේ එක ක්‍රියාදාමයක් විදිහට ටිකෙන් ටික ගලාගෙන ආවා. ඒ අනුව මිනිස්සු sannivedanaye ටික ඔන්න කරන්න පටන් ගන්නවා.
එතකොට මුල් කාලයේදී මේ බොහොම ප්‍රාථමිකම මූලික අවශ්‍යතා ප්‍රකාශ කරන්න තමයි මේගොල්ලෝ sannivedanaya යොදාගෙන තියෙන්නේ. ඒවා බොහොම සරල හා ප්‍රාථමික ක්‍රම තමයි මේගොල්ලෝ යොදාගෙන තියෙන්නේ. ක්‍රමක්‍රමයෙන් මේගොල්ලෝ ටික ටික වර්ධනය වෙලා චුට්ට sannivedanaya සඳහා විවිධ උපක්‍රම භාවිතා කරන්න පටන් ගන්න තියෙනවා. එතකොට ඒගොල්ලෝ දුම භාවිතා කරන්න, ගින්දර, ශබ්ද උත්පාදනය කරන්න ආදී වශයෙන් විවිධ දේවල් තමන්ගේ සංවේදන කටයුතු වලට පාවිච්චි කරලා තියෙනවා. මේ මුල් කාලයේ මානවයෝ ගැන අපි කතා කරන්නේ. එතකොට ඒ ආදී වශයෙන් ඒගොල්ලෝ කරපු සංනිවේදන කටයුතු ක්‍රම 3ක් යටතේ අපි ප්‍රකාශ කරනවා. මොනවද ක්‍රම 3 මේ සකිත්ම? සංඥා සංනිවේදනය, සලකුණු සංනිවේදනය, ශබ්ද සංනිවේදනය. හරියටම හරි. බොහොම හොඳයි සකිත්ම. එතකොට මේගොල්ලෝ මේ ක්‍රම 3ක් වශයෙන් සංඥා සංනිවේදනය, සලකුණු සංනිවේදනය හා ශබ්ද සංනිවේදනය වශයෙන් මේගොල්ලෝ තමන්ගේ සංනිවේදන ක්‍රියාදාමය කරගෙන ගිහිල්ලා තියෙනවා. එතකොට අපි අද කතා කරේ මේ ආදි මානවයාගේ ඉඳලා කොහොමද මේගොල්ලෝ සංනිවේදනය පටන් අරගෙන කරගෙන ආවේ කියලා. අපේ අද පාඩමේ ස්ලයිඩ් එකට ගියොත් බලන්න ඔයගලන්ට පේනවද කියලා දැන් පැහැදිලිව ස්ලයිඩ් එක. විමර්ශ ස්ලයිඩ් එක පේනවද? ඔව් සර්. සකිත්ම ස්ලයිඩ් එක පේනවද? ඔව් සර්. හරි. එතකොට අපි අද කතා කරේ සංනිවේදන ඓතිහාසික විකාශය කියන එකේ පොයින්ට් වශයෙන් මම දීලා තියෙන එකේ ආදි මානවයාගේ සංනිවේදනය තමයි අපි කතා කරමින් ඉන්නේ. ඒක තව ටිකක් කතා කරන්න තියෙනවා. අපි ඊළඟ පොයින්ට් එක විදිහට මොකද්ද තියෙන්නේ? සකිත්ම මට කියන්නේ දෙවෙනි පොයින්ට් එක මොකද්ද? සංනිවේදනය හා අක්ෂර බිහිවීම. ඔව් හරි. ඊළඟට මේ මානවයා ශබ්ද සංනිවේදනය විවිධ ශබ්ද නගමින් කරන සංනිවේදනයත් සමගම අක්ෂරය බිහිවීම දක්වා, කියන්නේ අකුරු බිහිවීම දක්වා කොහොමද මේ සංනිවේදන ක්‍රියාවලිය සිද්ධ වුණේ කියන එක තමයි ඊළඟ පොයින්ට් එකෙන් අපි කතා කරන්නේ. අද පොයින්ට් එකට අමතරව. එතකොට ඊළඟ පොයින්ට් එක අපි ලබන සතියේ කතා කරන්නේ ශබ්ද සංනිවේදනයේ ඉඳලා, ඒ කියන්නේ ප්‍රාථමිකව ඒගොල්ලෝ සිද්ධ කරපු සංනිවේදනයේ ඉඳලා අක්ෂර බිහිවීම දක්වා කොහොමද, එහෙම නැත්නම් භාෂාව දක්වා කොහොමද මේගොල්ලෝ සංනිවේදනය කරේ කියන කතාව තමයි අපි ඊළඟට කතා කරන්නේ. අද කතා කරපු දේවල් වල මොන හරි ගැටලු ප්‍රශ්න තියෙනවද? තේරුම් නැති තැන් තියෙනවද? විමර්ශා මොන හරි ගැටලු තියෙනවද අද කතා කරපු දේවල් වල? තේරුම් නැති තැන් තියෙනවද? නෑ සර්. සකිත්ම මොන හරි ප්‍රශ්න තියෙනවද? සර්. හරි. එතකොට අපි ආයේ ඊළඟට හම්බ වෙන්නේ ආපහු බ්‍රහස්පතින්ද නේද? ඔව් සර්. ඔව් අපි ඊළඟ බ්‍රහස්පතින්දා ආපහු 8ට රාත්‍රී 8ට අපි එකතු වෙන්නේ. ඕනම ප්‍රශ්නයක් තියෙනවා නම් ගැටලුවක් තියෙනවා නම් මට ඉදිරිපත් කරන්න. මට මේල් එකක් දාන්න. එහෙම නැත්නම් කෝල් එකක්. ගොඩක් වෙලාවට ෆෝන් එක ආන්සර් වෙන්නේ නැහැ. එහෙම වුණොත් මට මැසේජ් එකක් හරි දාන්න. දෙන්න ගාවම මම හිතන්නේ දැන් මගේ නම්බර් එක තියෙනවා. ඊට අමතරව අපේ මේ සිලෝන් ඔන්ලයින් බිස්නස් ස්කූල් එකේ ඉන්න මහත්මයෙක්ට මොනවයි ප්‍රශ්නයක් තියෙනවා නම් ගැටලුවක් තියෙනවා නම් කියන්න. ඒතකොට ඒගොල්ලෝ විසඳයි. හරි එහෙනම් අපි ලබන සතිය හම්බ වෙමු. ඔයගොල්ලන්ගේ යාළුවෝ ඉන්නෝ නම් තව සති දෙකක් වගේ ඇතුළත ඉක්මනින් ජොයින් කරන්න. මොකද ඊට පස්සේ අපි සම්පූර්ණ පාඩම් වලට යනකොට අමාරුයි ඒ ළමයින්ට අපහු කියලා දෙන්න. එහෙම ළමයි ඉන්නවා නම් ඉක්මනින් ජොයින් වෙන්න කියලා කියන්න. හරි එහෙනම් අපි ලබන සතිය ආපහු හම්බ වෙමු. එහෙනම් ආයුබෝවන්.